ಸಾಂಖಿಕ ಗೀತೆಯಟ ಜೀವನ ಸುವಂದ ಮುಸುಕಲ ವಾಲ್ಪುಲ ಗೀತಾವಲಿಯ ಅದ 70 ಲಂಕಾರೇ हम कम बहुम आदर पिलो हेत्व लंकार हेत्व दशक वर्णवत्ल गीत मतक अभी हेत्व लंकार दिए नवत आवर्जन करगा यदि पर्णि मतकियां तिबिनाट ये मतक अलुत्कियावलवा ये वगेम एवं मतक नति अद परंपरावट यदा मतकेगन मतकेट अवस्थावा नतुनाथ कोहमद निर्माण विन्ते अदास कति करगा पुलवा ये वगेम प्रवीण निर्माण खर्वन हेत्वलंकारट अविल मेकर कथाबह अनागत परंपरा दखीवि ये तेक् अपिट मे गीतवलती गंबूर मिहिर मे हेम दियक्म हुंदटम जनन विधियट हेत्वलंकार कथाबह पुलवंकम क्लबिनो अपे गीत पोत आपसट पेरला बलादि एक्तरा युग तीबिनवा एव अत्तटम युगयन्म तमाय अपिट हेम तनीम मुनगेहन तरुवतरे समहर शिल्पीन हंदक वगे ये थरुवलटत् आलोक्य अरंगेनवा इति अपे गीतपोते वाल्पुल परंपरावगेन कथाकरद्दी लता वाल्पुल धर्मदास वाल्पुल मे देदना अमतक करला अपे सिंहल गीतयज्ञन अपे हितन्न अमारु नेद अपे हेमोम ए काले अहला तिब्बे अपे वेडिडि परंपराव अहला तिब्बे अपे रटे हिटपु अय अहला तिब्बे सिंहल गीत इंडियनवन गायनवा एतकोट ए अय वचन उच्चारण करपु विधि अपिट लंग उन्ने हैबै अपे रटे गायन शिल्पी नति हिंदा ये गीत अपे करगत्ता ये वगे युगेक हेल हंडक अपिट गुवान्मुदुलियन ग्रामोफोनियन चित्रपटेन अहान्न दकिन्न लबिनकोट एक हेमोटम दरेन्न पटन गत्ता एदा इंदा अद वेनकन धर्मदास वाल्पोल किन निर्माण शिल्पियाट मोनतरन्न अपे रटे आदरयक गौरवयक् तियेनवद एतकोट लता वाल्पोल गायन शिल्पिनीट मोनतरन्न आदरयक वटिनाकमक् तियेनवद ए हिंदा अद मे देदना एक्व अपट दायाद कल නැත්තම් මේ දෙදිනා එක්ව ජන්මේ ලබා දුන්න යුග ගී පෙළහරක් අද 70 ලංකාරේදී අපි නැවත ආවර්ජනය කර ගන්නවා. දැන් ඒ වෙනුවෙන් අපි ආරාධනා කළා ලතා වල්පොළ මහත්මිය මීට ටික දවසකට කලින් 70 ලංකාරයට ආව ඔබට මතක ඇති. ඒ හින්දා ඒ යුග ගීතවල අනාගතය ගැන අපි මේ කතා කරන හින්දා මේ ගීතවල උරුමය තියෙන අනාගතය වෙනුවෙන් අපි අද 70 ලංකාරයට ආරාධනයක් කළා. හරි. මගේ ළඟින්ම ඉන්නේ ලතා වල්පොළ ගායන ශිල්පිනියගේ ඒ වගේම ධර්මදාස වල්පොළ ගායන ශිල්පියාගේ ආදරණීය පුංචි දුව ධම්මිකා වල්පොළ ඔකේ වන් ඒ වගේම පුත්‍ර රත්නය ඇත්තරම රත්නයක් අපි ආරාධනා කළා සුනෙත් වල්පොළට අයියෝ වන් මේ දෙදෙනා එක්ක අපිට පුළුවන් අපේ ගීත පොතේ මහා පරිච්ඡේදය නැවත විමසා බලන්න යුග ගීතයත් එක්ක අද 70 ලංකාරයේදී හොඳයි කතා බහ ටිකක් දිග වුණා गीत गोड़ा की नहन अभी गीत कहला कथा भाट आयते कतुवेमु
කෙම්බර දසන්ගේ මල්ලට හාතු දීල ඉරුණගේ වසන්ගේ මල්ලට හාතු දීල ඉරුණගේ වසන්ගේ කරන්න ඕනේ හැත්තව ලංකාරේ හැමදාමත් වගේ අදත් මේ ගී මිහිර අපිට ලං කරවන්න විශාරද මනෝජ් පීරස් ප්‍රමුඛ අපේ මේ හිතවතුන් ලබා දෙන ඒ සහයෝගයත් අපි බොහොම ආදරෙන් මතක් කරන්න ඕනේ. ඒ අයගේ ශක්තියත් එක්ක මේ ගීත මතක අපිට තවත් ලං කරගන්න පුළුවන් වෙනවා. අය අපි කලින් ඇහුවේ නිලට නිලේ විහිදීයයි කියන ගීතේ මේක දීවර චිත්‍රපටේ 64 රොක්සාමි මාත්මයා තමයි जनाप्रियता මේ යුවලගේ ගීත ඉවහල් වුණා. හොඳයි අපි කතාව ආරම්භ කරමු. අයියේ මුළු රටම ආදරය කරනවා ගෞරව කරනවා සහ අර මං වැඩසටහන ආරම්භෙදි කිව්වා වගේ අක්කේ අපේ සිංහල ගීතයට සිංහල හුස්ම දුන්නේ මේ දෙන්න. ඒක කාටවත් නැහැ කියන්න බැහැනේ. ඒක තමයි ඇත්ත කතාව. සිංහල හුස්ම ශ්‍රී ලාංකීය පළවෙනි හඬ. හඬ. ශ්‍රී ලාංකීය පළවෙනි. ශ්‍රී ලාංකීය හඬ. විවිධ ජාතීන් හිටියා. අද මම කරන්නේ විවිධ නිර්මාණ බිහි වුණා. නමුත් චිත්‍රපටියට ඔබෙන एक अभी चित्रपटी पशुभीम गायने अभी कटाड निर्माण ने अभी पल थिंक ये महाकला परंपरा वे दिमोपिय अभिमान अनिवार्यमेंट आनंद कॉलेज दिनवाई मेदी वाहन दागनवा मे वगे पुलूल मध्य जाल मुनोकूनि अभी दाने मेदेन कौद दिमापयोगी दावा अम्म तील दावा तात अम्मट वंद तात वंद थिंक भूम बौद्ध पशुमे तातुन ई थिंक विशेष महानूर प्रदेश उपतलू थिंक या बौद्ध पशुमीम भूम आगे करें मेदेन कौद दाने दर ये कुट दात कौद मे मध्यजाल वैडी अतीतम कथा दी कथाकला अद आरंभ मम बलत्वा मोलम श्रीलांक हंड हर ओ नम के आभाशक्ति पियागत नाट्यकला संबंध परंपरा ए आगे बाप आवने पहले सप हम कहने बाप तात के ताता उर्दू दोलह दिन नतीवे ये नतुना पास तीयल बर बर करटा रगन बाप तमाइ मे कुलम पंचकावत अविल तीन सीमलगावत इतोकमा इतिहास इतनी पटांग तरफ तात के विशेष कुशलता तीयन अति कौर दिन रंगेपे संबंधी कलापुनाट अम्मे नमस्ते प्रसिद्ध होटल होटल පරිපාලනය කරන කෙනෙක්. ඉතින් එයා පියානෝ රෙකෝඩින් එකට දක්ෂ කෙනෙක්. ඒ හුරුව විතරයි තිබුණේ. ඒ අරෙන්න එයා ඉතින් මේ හවසට ඇවිල්ලා මේ පියානෝ රෙකෝඩින් ගහුවට අම්මට ඇත්තටම රොකුලක් වුණේ. එයා ගිය පල්ලියේ කොයාරකින් තමයි පල්ලියේ කාන්තාරු
කණ්ඩායමේ ඒ ඒ හුරුව තමයි උනේ. ඔව්. එතකොට පියාගේ දැඩි අකමැත්ත තිබ්බා. අම්මගේ කැමැත්ත තිබ්බා. විශේෂයෙන් මෙයාට කවුද ඇත්තටම සීසීකට වෙලා ඒ ඒ ඒ මවුට තේරුණා. ඒ කියන්නේ මගේ අම්මට තේරුණා මෙයා කවුද කියන එක. හරි. එයා කොච්චර ලොකු හැඟීමක් එයාට තිබිලා තියෙනවද මෙයා අපේ අම්මා ගැන? ඒ සම්පූර්ණ යගේ පවුල සේරම නේද සීසීකට වෙලා ඒ සියලු දේ අත්හැරලා මගේ අම්මා අපිත් එක්ක අපිව හැදුවෙත් ඒ අම්මා. ඒ අම්මට අදත් අපි වන්දනා කරනවා. මගේ ආච්චි හැමදාම මම මතක් කරනවා. මේ ඒ අම්මා මොනතරම් දැඩි තීරණයක්ද ගත්තේ දුවත් එක්ක කෙලින්ම යන්න. ඒ කියන්නේ පළවෙනි අම්මා කියනවා පළවෙනි චිත්‍රපටියද සුජාතා නේද කතා කරනකොට අම්මා කියනවා හැමතිස්සෙම ඒකට යන්න දුන්නාලු සෝම්පාල අංකල් ඇවිල්ලා මේ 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 වටේ යවන්න එපා රෝම කියලා කොහොම හරි වැළක්වලු. දෙවෙනි එක අර අම්මා තන් තීරණ ගත්තා පාස්පෝර්ට් මේවා කරලා මොන හරි කරලා අම්මට ඒ ඒ ඒ උත්සාහයට පුදුම විදිහට එයාට ගෞරව කරන්න ඕනේ. මොකද අපේ අම්මා උනත් ගෞරව කරන්න ඕනේ මගේ අම්මගේ අම්මට. එයා තමයි සම්පූර්ණ පවුල අවුල් කරගෙන සම්පූර්ණ සීසීකඩ එනකොට ගෙවල් නෑ. ගෙවල් පුත්දලා අම්මගේ ෆොටෝ මුක්කොත් නැහැලු. හැබැයි බලන්න අර අප් කියනනේ දුවගෙන හඳුනම දන්නේ අම්මා කියලා. මේ මෙතන වෙලා දිනෙත් එහෙම තමයි. ඒ අම්මා කලින් දැක්කා ඒතර රීටා මොනතරම් දුර යයිද කියලා. හරි අපි තවත් ගීතයක් අහමු. 1954 තමයි අහංකාර ස්ත්‍රී චිත්‍රපටය තිරගත වෙන්නේ. මේ චිත්‍රපටයට ඉතාම ජනප්‍රිය ගීතයක් ඇතුළත් වෙනවා ලංකාරෙන් මලප්පිපි කියන ගීතය. හේවුග ප්‍රනන්දු මේ ගීතය රචනා කළේ. ආර්මුතු සාමි සංගීත නිර්මාණය කළේ. අපි ගීතය දැන් නැවත අහනවා මේ දෙපළගේ හඬින්. Pina pina, dreaming.
ලංකාරෙන් මලක් පිපෙන්නේ කියන ගීතයේ අවස්ථා දෙකකදී චිත්‍රපටයට ඇතුළත් වෙනව නේද? අර එක තැනක කියනවා සබහාදාමෙන් සබා මොකද්ද මේ සෝබා ධර්මයට නිගා දෙන්නේ ඊළඟ නොදෙන්නේ කියලාත් යනවා නේද? මොකද්ද මොකද්ද කතාව? ඒක මනර ඒ චිත්‍රපටියට අදාළ දෙයක්. ඉතින් අපි දන්නේ නැහැ අපි ඉපදෙලත් නැහැනේ. ඉතින් ඒ ඒ දෙකම කී ගයලා තියනවද? ඈ ඒ දෙකම ගයලා තියනවද? ඒ දෙකම අපි කරලා අපි දන්නේ එකයි. ගයලා තියෙන කෙනෙක් ගයලා තියෙන. ඒ ඔය ඉස්සර ඉස්සර මෙහෙම කරනවා හුඟක් දලාවට ඒ එකම යුග ගීතයේ තවත් දෙපලක් කියනවා ඒ චිත්‍රපටයට අදාළ නිසා. නමුත් වැඩි වෙන්නේ මේ දෙන්නගේ පුඩුවටක තමයි පොපියුලර් වෙන්නේ. ඒක හරි. දැන් මේ ඕනම කෙනෙක්ට ආභාෂයක් තියෙන්න ඕනේ. එහෙම තියෙන්න පුළුවන් නේ. ඒ කියන්නේ දැන් අද පරම්පරාවේ ගායන ශිල්පීන් ගත්තොත් ඉන්නවුන් කියනවා මම කැමතියි මෙන්න මෙයාට. ඔව්. එහෙම කියලා කියනෝනේ. ඒතර මේ අම්මා තාත්තා ගැන කතා කරොත්. ඒගොල්ලොත් එහෙම ආභාෂය ගත්තේ ඒ කාලේ හිටපු ජනප්‍රිය තරු හිටියද? තාත්තා හුඟක් වෙලාකට තාත්තට තිබුණා තාත්තගේ ගායන හැකියාව තාත්තා දැනගෙන හිටියේ නෑ. තාත්තා හුඟක් වෙලාකට එයා බටනලා වාදකෙක් නේ. සහ එයා එඩී මාස්ටර්කින් ඉගෙන ගත්ත කෙනෙක්. තාගදායි සංගීතය එක්තරා දුරට ඉගෙන ගන්න ඇති. අපි දන්නේ නැහැ. දන්නව අපි දන්නවයි කියලා දැනගත්තේ මෑතකදී අපි. එතකොට ඒක තමයි ඉතිහාසය. එතකොට මෙහෙම බාණ්ඩ කීපයක්ම ඉගෙන ගත්තනේ. බාණ්ඩ කීපයක්ම දන්නවා. ඉතින් හාමෝනියන් එක වයලින් එක ෆ්ලූට් එක ෆ්ලූට් එක යාගේ ප්‍රොෆෙෂන් දෙයක් කරේ ඒක. එතකොට රූරස් යඳින ගීත එහෙම. ඒක තනි කර අම්මා කියන්නේ තනි කර ගෑනු. ඔව්. ඉතින් සමහර ගීත තියෙනවා ඉස්තර එයා ප්ලේ කරපුවා අඳුර ගන්න පුළුවන්. ෆුල් සෝන් එකට එයා බටනලා යනවා නම් යතර ඕනම ගීතයකට ඒ ධර්මදාස වල්පොල. ඉතින් ඒක ඊට පස්සේ ඒ ෆ්ලූට් එක මෙව තිබ්බේ ආරේ චන්දසේන. ඉතියලකෝ ඔයා ඔය ෆ්ලූට් එක පැත්තකට දාන්න ඔයා ගායකේ. ඔයාගේ ගායනාව කියන එක මේ උපමට්ටම් කරගෙන ඒක එලියට ගත්තේ මේ ආරේ චන්දසේනන ඔක තමයි ඉතිහාසය. ඊට පස්සේ ඔය චන්දසේන මාස්ටර්ගේ වාදක මණ්ඩලෙත් හිටියා නේද? ඔව්. ඔව්. වාදක මණ්ඩලේ කලින් හිටියා. අනිත් එක අර හොඳම දේ තමයි හොඳම වේ සින්දුවටනේ කටහඬ නැති වුණාලුනේ කියපු කවුද අයියා? අරුණශාන්ත මහත්මයාගේ කටහඬ. ඒ කියන්නේ ආ මාසයකට පුරුදු වුණා. අම්මා කියනවා හොඳට ඔව් මාසකද පුරුදු වුණා. ඔව් ඊට පස්සේ ඒකෙදි මේ වුණාම ඒ හැබැයි දැන් ඒ එයාගේ මාස්ටර් තමයි ඒක නොකියවෙන්න කියන නෙමෙයි දැකන ඒක මොකක්ද සබහ ධර්මයා විසින් සහ අපේ රසික ජනතාව වෙනුවෙන් රසිකයන් විසින් මේ ලොකු පෙරලියක් සිද්ධ වුණායි කිව්වොත් තමයි නිවැරදි. කවදාවත් මං හිතන්නේ නැහැ මෙච්චර ජනප්‍රියත්වයට පත් වෙන්නේ නැහැ. එහෙම අතුම අමාරුවෙන් හරි කිව්වනම් මෙච්චර ජනප්‍රිය වෙන්නේ ඉතින් ප්‍රධානම දේ කියන්න ඕනේ මේ ගයන් වෙලාව තියෙනවද නැහැ විශේෂයෙන්ම මේ ඉන්දියානු සංචාරය මම හැමතිස්සෙම ගයන් කතා කරන දෙයක් මොකද මේක කතා කළ යුතු දෙයක් ඉන්දියාවේ අපේ ආරම්භයේ තිබ්බනේ ඉන්දියානු ආභාෂයේ සම්බන්ධව ඉන්දියාවේ තමයි අපි හැම ආභාෂයක්ම ගත්තේ ඒක අපි ස්තුතිවන්ත වෙන්න ඕන නමුත් අපිට ඉන්දියාවෙන් බැහැර වෙලා ඉන්දියානුවන්ට ඒවල මවිත වෙන විදියට ගීතයක් ගායනා කරා නම් ගායන කුසලතාවයක් පෙන්වනවා නම් ඒ ධර්මදාස වල්පොල පමණයි. අහලා තියෙන දන්නේ නැහැ. වෙන කිසිම කෙනෙක් පදේ දන්නේ නැහැ කියලා හැම කියලා තියෙන තාත්තා අහලා තියෙනවා දහින්සක ප්‍රයෝගේ. පදේ දන්නේ නැහැ කියලා ඒක නේද අය ඒක අභියෝගයක් ඇත්තරම ඒ කියන්නේ. මිස් මේරි කියන චිත්‍රපටයේ මිස් මේරි හින්දි චිත්‍රපටයේ. හින්දි චිත්‍රපටයේ ඒක අහින්සක ප්‍රයෝගේ. අහින්සක ප්‍රයෝගේ. ඉතින් එතනදී ඒ එවැනි ගීත ගායනා කරනකොට අහලම බලන්නුනේ තරම්ම ප්‍රේම තරංග චිත්‍රපටයේ ගීතයක් 1953 ප්‍රේම තරංගයේ තිරගත වෙන්නේ හේගෝ ප්‍රනාන්දු ගීතය රචනා කළේ අරමුතු ස්වාමි සංගීත නිර්මාණය කළේ අපි මේ ප්‍රේම තරංගයේ චිත්‍රපටයේ ඉතාම ජනප්‍රිය ගීතය දැන් නැවත රස විඳිනවා අද 70 ලංකාරයේදී ಹೊಂದ ಮೇಲೆ
අද හැත්තෑවේ ලංකාරය අප අපේ ගීත පොතේ වල්පොළ පරම්පරාව වෙනුවෙන් වෙන් කරන්නේ අපි වැඩසටහන ආරම්භයේ මතක් කළා වගේ සිංහල ගීතයට සිංහල හොස්ම දුන්නේ මේ දෙදෙනා. ඉතින් ඒ දෙදෙනා අපට දායාද කළ ගීත මතක තමයි අපි මේ ඓතිහාසික කතා මතක් කරමින් අද හැත්තෑවේ ලංකාරයේදී ලංකාර වැඩි කරවන්න මේ විදිහට ආවර්ජනය කරමින් ඉන්නේ. හොඳයි. අපි අන්තිමට ඇහුවේ ප්‍රේමතරංග චිත්‍රපටයේ ගීතයක්. ප්‍රේමතරංගත් එක්ක කතා කරද්දී මට මතක් වුණා හේගෝ මස්ත ගැන අපි මතක් කරන්න ඕනේ. හේගෝ මස්ත මේ දෙදෙනාට උප්පත්තියක් ලබා දුන්නා. ඔව්. උප්පත්තිය කියන්නේ කියලා වැඩක්. අපේ අම්මගෙන අපේ සම්පූර්ණ කියන්නේ අඩිතාලම එයා තමයි දාලා තින්නේ. කියන්නේ මේ දෙන්නටම අම්මා එතකොට අපේ අම්මගේ අම්මත් එක්ක තමයි ඉඳලා ගිහිල්ලා ඒ කොහොම හරි කියන්නේ ඒ දෙදෙනාව සසඳලා මේ දෙන්න හොඳයි කියලා ඒව ඉදිරිපත් වෙලා අනිත් එක ගෑක් හදාගන්නේ දයිය. ගෑ හදලා තියෙන්නේ හියුගේ අංකල් තමයි ඒ මහත්මයා තමයි කියලා තියෙන්නේ. අයි මේ කොහොමද හියුගෝ මාස්ටර්ට මේ දෙන නමුණ ගහින්නේ? ඔය ඉන්දියාවේ ගමනින් ඉන්නේ තමයි හම්බන්නේ. පදන්නත් හියු මම දන්නේ මම අතරම මට හම්බෙලා ඇති මේ මට මතක නැහැ. එයාගේ අධ්‍යාපන සුසුකන් දැන් බලනවා වර්තමානයේ බලනවා අධ්‍යාපන සුසුකන්. පොඩි මම හිතන්නේ 7ට 8ට කොටත් මේ මේ ඉගෙන ගන්න නැහැ. මොකද එයාගේ උගත්කමට වඩා එයා සංසාරයෙන් ගෙනාපු කුසලතාවය තමයි ඔය එළි දැක්වලා තියෙන්නේ. ඒක තමයි. හිතා ගන්න පුළුවන්. ඒකෝ මාස්ටර්ල වගේ මිනිස් අය ඇත්තරම මාස්ටර්ල තමයි. මාස්ටර් කිව්වට කමන්නේ නැහැ. හරි. අපි දැන් කතා කරමු ග්‍රැමෝෆෝන් ගීතයට මේ දෙදෙනාගේ දායකත්වය ගැන. ග්‍රැමෝෆෝන් ගීත අපි වැඩිපුර අහලා තියෙන ගීතයි ඒ ගායනා කළේ බෞද්ධ ගීත වුණත් අන්‍යාගමිකයන්. ඔව්. අපි ගත්තොත් අහමඩ් මොහිදින් වගේ අය. ඔව්.
මේ වගේ ඉබ්‍රහීම් මේ වගේ බොහෝ දෙනෙක් බෞද්ධ ගීත ගායනා කරලා ඉස්ලාම් බැතිමතුණු ඒ කාලේ. ඉතින් ඒ කාලෙ වෙද්දී ග්‍රැමෆෝන් ගීත තිබ්බේ එයාගේ අතේද? සිංහල අයතේ නෙමෙයිද ගීත තිබ්බේ? ඔව්. ඒ ඒ මුල් කාලේ. දැන් මේ දෙදෙනා ග්‍රැමෆෝන් ගීතයට එකතු වෙලා මොන වගේ දෙයක්ද කළේ? අපිට පුළුවන් දෙයක් ගැන කතා කරන්න. ඔව්. ඇත්ත වශයෙන්ම කියනවා නම් ඉතින් ග්‍රැමෆෝන් ගීත ඒ දවස්වල ඉඳන් ඔය එක එක මේ සමාගම් විසින් මෙහාට සැපෙවුවානේ. ඉතින් මට මතක විදිහට නම් ඔය එක එක කෙනා කියන ඉතිහාසය සඳහන් කරන විදිහට තාත්තා යනවා ඒ ඒ ආයතන වලට. ගිහිල්ලා ඉවරලා උඩේට ගියාට පස්සේ හවස වෙනකොට රෙකෝඩ් හතරයි තෝරගෙන තියෙනවා. ඒ රෙකෝඩ් හතර තෝරගෙන විශාල පරිශ්‍රමයක් දරනවා. දැන් මේ රෙකෝඩ් තෝරගත්තට රෙකෝඩ් වාදනය කරන්න තැනක් නැහැ. මේවා නොටේෂන් ලියන්න කෙනෙක් නැහැ. ඉතින් ඔයා හිතන්න මේ මේ රෙකෝඩ් වල තියෙන මේ තැටිගත වෙලා තියෙන ගීතය ආයෙත්ින් සංගීත මේ ඒ පරිසරයට එනකොට කටපාඩම්. ඇයි ඉතින් කීපාරක් අහනවද? අහලා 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 ඒකට විශාල ගෞරවයක් කරලා තමයි ඒ ඒ ඒ දේවල් ඔක තමයි මුල. ඇත්ත වශයෙන්ම අපි ඉන්දියාව ගැන ඉන්දියාව පැත්තට මේ වැඳ නමස්කාර කරන්න ඕනේ. මොකද ඉන්දියානු ආභාෂය තමයි අපිට අපිට රුකුලක් උනේ. අපේ අපේ දේවල් හැඩගස්වන්න දැන් විශේෂයෙන්ම කියනවා නම් ආර් මුත්තුසාමි කියන චරිතය රාජ් මහත්මයා තමයි මෙහාට එකඟ වෙලා තියෙන්නේ. ආර් මුත්තුසාමි කියලා කියන්නේ අඩුගානේ මදුරාසියෙත් නෙමෙයි. මදුරාසියෙන් නම් කිලෝමීටර් 3400ක් ඇතුලේ ආන්ධ්‍ර ප්‍රදේශ වගේ ගෑ ඇතුලේ ඉන්නේ. එතකොට එයාට මේ සිංහල හුලඟක්වත් ආපු කෙනෙක් නෙමෙයි. ඉතින් එයා මෙහාට ඇවිල්ලා සිංහල භාෂාවක් මොනවද දන්නේ නැහැ. නමුත් එයා මෙතනට ඇවිල්ලා මොනවද කරලා තියෙන්නේ? මේ රටේ තියෙන කාව්‍යමය පසුබිම ගත්තා. කාව්‍යම පසුබිම අරන් ඉවරලා එතකොට එක එක ඒ බේස් එකක් කරගෙන ඉවරලා හිතාගන්න මොනතරම් නිර්මාණකරුවෙක්ද කියලා පොඩ්ඩක් හිතන්න. ඒක හොඳම උදාහරණයක් තමයි මාතලන් චිත්‍රපටය. මේ අයියේ උපත ලබා කියන එක සම්පූර්ණ අපේ අම්මා ඔව් අම්මා කියන මාතලන් චිත්‍රපටේ මට මතක ඉදිරිය ගීත 12ක් තියෙනවා 12 11ක්ම මේ දෙතන ගායනා කළේ 12ක් කියලා කියන්නේ කියලා එන ඒක තමයි එතන දිනේ දෙය එක අම්මා හැමතිස්සෙම කියන එක 12ක් මම කියලා ආවා එනකොට අර කීරානේ නේද ඒක කියලා හඳරාව මුකේන කිව්වේ ඒ කියපු එක ඒ කොහොමරි එතනට කියලා එයා ඉල්ලගෙන තියෙනවා මට කියන්න ඕනේ කියලා පස්සේ තමයි මේ අම්මා ඕක හැමතිස්සෙම කියනවා එයා කියපෝල අම්මා අම්මා කියන්නම හදලා තියෙන්නේ කියන අම්මට මම හිතන් ප්‍රැක්ටිස් කරලාද කොහොමද දන්නේ ඒක කියන හදලා මේ කොහොම හරි ඒ කේරාණි මහත්මිය තමයි ඊට පස්සේ කියලා තින්නේ නැත්තම් 12ම අම්මට අම්මයි තාත්තයි තමයි කියන්නේ මාතර චිත්‍රපටේ ගීත ඔක්කොම ජනප්‍රියනේ දැන් ඔය තව දෙක කියන තනිකර ඉතින් කවියක් නේ කවියක් ඒ කවියෙන් තමයි අර සම්පූර්ණ ඒ අර අතර ලස්සන සින්දුවක් කරන් තියෙන්නේ. මාතලන් චිත්‍රපටය ඉන්දියානු ජන කතාවක්. ඔව්. ඒක තමයි සිංහල චිත්‍රපටයක් කළේ. ඒතර ඉන්දියන් නඳුන් පළඳුම් තිබ්බේ. හැබැයි ඒක ඉන්දියානු ස්වභාවයක් අපිට දැනෙන්නේ නැහැ මේ දිනුගේ ගීතේ. නෑ නෑ. ගීත පටන් ගන්නෙත් චිත්‍රපටේ පටන් ගන්නෙත් ගීතේ. අපේ තාත්තා අපේ තාත්තට ගීත පිපාසයක් තියෙනවා. අනිකම පොල්ලිගොන නේද? ගීත පටන් ගද්දි සිරි සරුවි ලා. ගීතේ නාමාවලි ගීතේ. නාමාවලි යන්නේ සිරි සරුවි. ප්‍රධානම දේ අපේ තාත්තට මම දැන් කල්පනා කරන ගීත පිපාසයක් තිබ්බේ නේ. දැන් අපේ ආචාර්ය අපේ අජන්ත රණසිංහ බොහොම දුක් වුණා මේ උත්තම මොන දල්දා ගීතේ විතරයි මේ යාට ලියන්න හම්බුනේ රචනා කරන්න හම්බුනේ මම යාට කිව්වේ ගීත පිපාසයක් තිබ්බට කෙනෙක් නෙමෙයි සියලු දේවල් ලෑස්ති කරගෙන තමයි තාත්ත ළඟට කෙනෙක් යන්නේ. ඉතින් යා ඊට පස්සේ ඕකේ එක දෙන්න ඕනේ මේක කියනවා මේ යුග ගීතයක් ගායනා කරනවා නම් යුග ගීතයට අදාළ ඒ යුග ගීතයට අදාළ ඊළඟ පාර්ශවයේ කොහොමද කියලා තාත්තා තමයි ඒක මේ හරි අසල කියන්න සුදුසු නම් කියන්නේ නැත්තම් ලැබෙන හැමදේම ගායනා කරන්න සහ ආඩම්බර ගායකයෙක් කියලා නම් කියන්නේ හෙම්හඬ ආඩම්බර ගායකයෙක් මේ දින ගායනා කළේ ඉතාම ජනප්‍රිය ගීතයක් දැන් නම් වැඩි අපිට ඇහෙන්නේ නැහැ හැබැයි ගීතේ සංගීතේ පොඩි කොටසක් ඇහුණොත් අපිට ගීතේ මතක් වෙනවා ඉතින් ඒ ගී මතකය අපි දැන් අලුත් කරගන්නවා අද 70 ලංකාරේදී දැන් ශ්‍රී ලංකාවේ ශාන්ත සෝබන සුන්දර සිරි නරඹා රහසේ රෑයාමි දැස පිනවා සොඳුරේ යමු පියඹා නීල ගගිනි හායාරන්තර දැමලි ලකුණු කියා
සඳකෙන් නැවිලා දිලිසේ විරන්වන් ජලේ දිලිසේ විරන්වන් ජලේ ගීතෙන් මේ තරන් විස්කම් කරන්න හැම කෙනෙකුටුම් බැහැ. දැන් අනිත්තක දැන් අම්මගේ පැත්තේ ගත්තෝ තින් අම්මා කිතුනු බැතිමට එකතකොට තාත්තා බුදු දහම දැක්ක ජීවත් වුණු කෙනෙක් අපි කියන තාත්තා නම් හොඳ බෞද්ධෙක් අම්මත් එහෙම තමයි. ඉතින් මේ දෙන්නම සංගීත ඉගෙන ගත්තාද? සංගීත ඉගෙනගෙනද මේ තරම් දුරක් ගියේ? කවුරු හරි ගුරුවරයෙක් හිටියද නැත්නම් උපතින් අරගෙන? කලින් සඳහන් කරේ එඩී මාස්ටර් තමයි. එඩී මාස්ටර් කියලා කෙනෙක් තියෙනවා. තාත්තගේ ගුරුවරයා එඩී මාස්ටර්. ඒ කියන්නේ ওই පංචිකාවතර ආවට පස්සේ තමයි ඒ ඒ ගුරුවරයා තාත්තට අවුරුදු 12 ඉන්නේ. කියන්නේ සංගීතයේදී? ඔව්. දැන් තාත්තට අවුරුදු 12 ඉන්නේ කොළඹට එනකොට. ඊට පස්සේ තමයි අවුරුදු 12 න් තමයි එයා ඒ මේ මේ වේදිකාව පටන් අරන් තියෙන්නේ. ඒ තමයි ඉතිහාසයේ තියෙන්නේ. අම්මා අම්මට තියෙන්නේ අර අර ආවාසයේ පල්ලේ කතෝලිකා ඒ කන්‍යා කාන්තාරු කාන්තාරු ගෑලා ඒක එයා කියන්නේ ඒක තමයි මූලිකම අදිසාල මෙයාට ඒක තමයි ඔබලට මතකද දැන් අම්මයි තාත්තයි ලංකාවේ ජනප්‍රියම ගායන ශිල්පීන් එදිනම ගීත පුරුදු පුහුණු වුණාද ගෙදර එහෙම මතක තියෙනවා මතක් වෙන්නේ මෙහෙමයි දැන් අපේ අර කලායතනය කරගෙන යනවනේ දැන් කලායතනය කිව්වමත් අපි කල්පනා කරනවා අපි එහාට දුවනවා මෙහාට දුවනවා මොනවද කරන්න කියලා අපිට ඇහෙනවා ඇහෙන දේ මොනමමින් අපි දුවනවා අපි දන්නේ නැහැ මොනවද මේ කරන්න කියලා ඇත්තටම ඔය ගෙදරම ඉතින් සංගීතයට ඇත්තටම තෝතැන්නක් තමයි ඒතර කලාකාරයෙක් තමයි අපි ගෙදර කරාට අපි දන්නේ නැහැ ඇත්තටම සංගීතය කියන්නේ කොහොමද කියලා ඇත්තටම ආසාවක් තියෙනවා ආසාව තිබ්බට අපි දන්නේ නැහැ මොකද්ද කියලා විශේෂත්වයක් වුණා පුතේ මොකද අපිට ඒක හරිම මේ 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 අපේ අපිට ඇත්තටම හරියටම වමනාව තිබුණ නැහැ මේම ඉගෙන ගන්න ඕනේ අරමගෙන නමුත් අපි කුඩාවදී ඉඳලම අපිට ඇවිච්ච දේ මං කිව්වේ අපේ ගෙදර හරියට සංගීත මේ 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 සංගීත පාසලක් වගේනේ අපේ ගෙදර ගොඩක් වෙලාට ඉතින් අයියලා අපි සියලු දෙනා ඉතින් හැමතිස්සෙම තාත්තා සංගීතය උගන්වනවා ඒවා සේරම ඇහිච්ච එක
අපේ ওই චූටි කාලේ ඉඳන් අපිට අදවත් අපේ අම්මලා ඔය අපි කියපු එක සින්දොක්කද අපේ අම්මා මෙහෙම කියලා දෙන්න මෙහෙම කියන්න පුතේ කියලා කියලා නෑ අපිට මේ අපි අද කිව්වට අයියේ මායන කවදාවත් එහෙම කියන්න උමනාක් උනේ අපිට අර හරිම අඩිතාලම අපිට වැටුණ අපේ තාත්තට අර ඒ පාසලෙන් ඇත්තරම අපිට අපි ගිහිල්ලා චූටි පුඩක් ගොඩක් කුඩයි ඒ කියන රාගදාරී සියලු දේ අපිට ඒ කනට වැටිච්ච ඒවා තමයි අපි අදට ප්‍රයෝජන ගන්න प्राक्टिस करना मगे इंस्ट्रूमेंट मगे तीन इध मट मगे गन गेम पुटे सापेक्ष गेम मट पुड पुड दूर अंद सिद्धा मम मे मम मम कम तेह తాత కెమెత్త దక్కువే నే మీ మీ క్లాస్ కరాట నిమే పంతియట సంబంధం ఉన్న ప్రశ్న నే బల మీ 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 రకియావ కరగన్న యండి పా మేవా කියලා ఏకట విరుద్ధ ఉనా విరుద్ధ వెచ్చ ఇన్స్ట్రుమెంట్ ఏకం మమ ప్లే కరా ఏ ఇన్స్ట్రుమెంట్ ఏకం ప్లే కల్లా సమస్త లంకా పలవేని తన గత్తా యా హొంద తబ్లా మేమ హిటియట హొందట తబ్లా ఓ పలవేని ఉనా లంకా వేన తబ్లా ఇట పాసే పులోన్ మేద నే యాద గహనే ఏకన శాస్త్రానుకూలం శాస్త్ర హరియడమ ఇగన గత్తా ఈ గెన్నుయే ඒ මේ අපේ ඔය ඇත්තටම ඒ ගැන කියන්න ඕනේ ඔය හොඳ හොඳ මේ ඔය ගීතේ අර මං කිව් කියන්න බැරුණා ඒ වෙනකොට මෙයාගේ ඒ මාස්ටර් තමයි අපේ එම් ආර් දාස් මහත්මයා තමයි ඒ අපේ අපි චූටි කුඩා අවදී ඉඳන් ඔය අපේ මේ මේ අපි දකින මේ මේ ඒ මහත්මයාගේ මේ අපේ තාත්තගේ යාළුව තමයි අපි කුඩා අවදී ඉඳන් එයාව දැක්කා එයා තමයි මෙයාව ඉන්ට්‍රොඩියුස් ඒ කියන්නේ හඳුන්වලා දුන්නේ මෙහෙම ගායකෙක් ඉන්නවත් මං එක්කන් එන්නම් කියලා එතරදී තමයි අරක ටග් ගාලා ඇවිල්ලා රෑලු රෙකෝඩ් කරේ අම්මා කියන ඒ ටග් ගාලා තාත්තයිගෙන හොඳ හොඳ මේ ගීත ගියනකොට ඉතින් මෙයාට ඒ ගුරුනාංශය තමයි අපේ අපේ ආරිදාස මාමා කියලා අපි කියන්නේ ඉතින් මේ අයියට ගැන්නුවේ එයා තමයි ඉතින් ඒක හරි වැදගත් ඒ මහත්මයා කරපු දේ එයා හොයා එයා එයා අඳුනලා දුන්නානේ මගේ තාත්තට මෙහෙම හැකියාවක් තියෙනවා කියන එක ලතා වල්පොල සහ ධර්මදාස වල්පොල ගායනා කළ ගීත අතරේ ඉතාම ජනප්‍රිය චිත්‍රපට ගීතයක් අපි දැන් රසවිඳින්න යන්නේ මතක ආරං යනවා 1956 ට චිත්‍රපටය ඩිංගිරි මණිකා ඩිංගිරි මණිකා චිත්‍රපටයේ මේ ගීතය රචනා කළ කරුණාරත්න අබේසේකරයන් SS වේදා සංගීත නිර්මාණය කළේ අපි බලමු ඒ ගී මතකය නැවත ආවර්ජනය කරගන්න දැන් 70 ලංකාරයේ දේසුනිත් වල්පොල සහ ධම්මිකා වල්පොලගේ හඬින් योगे आशीर्वाद कोकिल गिरावे तिम राजे मंगल योगे आशीर्वाद कोकिल गिरावे Thank you.
आगे म्यूल शिवागे वस्तु मागे म्यूल शिवागे प्रेम सिंह वे कोमलता वे प्रेम सिन्हा वे कोमलता वे අද කාලේ ගායන ශිල්පියෙක් වෙන්න සමහර අය කියනවා පහසුයි කියලා. මොකද අන්තර්ජාලයේ තියෙනවා ඒ මුකුත් නැහැ. කම්පියුටර් එක තියෙනවා නම් software එකකින් ඒ වැඩේ කරගන්න පුළුවන්. කටහඬ හදන්න පුළුවන්. හැබැයි ප්‍රසිද්ධිය ගීතයක් ගායනා කරන්න ගියොත් අපස්ථායට පත් වෙන අවස්ථා අපි වනතරම් දැකලා තියෙනවා. ඒ හින්දානේ සමහර අය එනකොට තැටි අරන් ඉන්නේ. අනිවාර්යෙන්. මේ අවස්ථාව අපි දැකලා තියෙනවා. මම මේ කාටවත් එහෙම ගැටලුවක් නැහැ. අපිට ඒක අදාළ නැහැ. මම මේ කියන ගේ කතාව දැන් ඊට පස්සේ AI ව ජනප්‍රිය කරනවා ගුවන්විදුලියෙන් රූපවාහිනියෙන්. දැන් මේ දෙදෙනාට එහෙම අවශ්‍යතාවයක් උන්නේ නැහැනේ. ඒ කියන්නේ ලතාවල් පොළ හෝ ධර්මදාස වල් පොළ ජනප්‍රිය වුණේ ගුවන්විදුලිය එකල තිබ එකම වාද්‍ය. ගුවන්විදුලිය නෙවෙයි. එතකොට අයි ගුවන්විදුලිය හින්දා මේ දෙන ජනප්‍රිය වුණාද? මේ දෙන හින්දා ගුවන්විදුලිය ජනප්‍රිය වුණාද? ඔන්න ඔබ තලේ වැරදි. පිටරේද කුකලද ඉස්සල්ලා ආවි කියන. ඇත්ත වශයෙන්ම කියනොත් නම් මේ සුසංයෝගයේ තිබිය යුතුයි. කිසියම් මාධ්‍යයක් ජනතාකරණය වෙන්න කලාව ඉස්සරහට දාගෙන යනවා. ඒ කලාකරුවා හරහා තමයි ඒ සියලු පසුබිම නිර්මාණය වෙන්නේ. එහෙම නැත්නම් ඉතින් ප්‍රවෘත්තිකයේ තමයි ඉඳ වෙන්නේ. හැබැයි ඉතින් අතරම ගුවන්විදුලියට අතරම අපි ප්‍රධානම දේ ජීවන්ත වෙන්න ඕනේ මා ගෙදර වගේ අපි හැමදේම අපි මුංචි කාලේ ඉඳලා අතරම මම අපි අපේ තාත්තා අතරම ගුවන්විදුලියට ගොඩක් වෙලාට අපි කට්ටිය මේකට එක්කන් ගියා මිසක් අපි යව්වේ නැහැ එහෙම. අපි මොකද අර පාසලේ මං කියලා අපි තාත්තගේ පාසලේ යන්නවනේ ඉතින් අපි කට්ටිය මෙයාගේ නෝනා අපි කට්ටියම යනවා කෝරස් වලට අර එහෙම ගියා ඇරෙන්න මගේ තාත්තා මේ එහෙම අපිව ගිහිල්ලා යවලා එහෙම ගියේ නෑ නමුත් එතන තමයි මූලික අඩිතාලම එතන තමයි අපේ ඇත්තරම තියෙන දෙයක් තියෙනවා නම් පුංචි කාලේ මම මන්නම් පොඩි කාලේ ඉඳන්ම සම්බන්ධ වුණා එතෙන් මගේ තාත්තායි අම්මයි එක්ක චූටි කාලේ ඉඳන්ම දාරත්නංකගේ ප්‍රෝග්‍රෑම් එකකට එතන සින්දුවක් වුණා ඉතින් එතන ඇත්තරම ගුවන්විදුලියට සූතුවන්ත වෙන්න ඕනේ කොතනද දැන් ගුවන්විදුලියට යන්න කලින් අම්මා ඉතාලම ජනප්‍රිය චිත්‍රපට ගාන ශිල්පියන් පසුබිම ගාන ශිල්පියන්නේ ඒ ජනප්‍රියතාවයෙන් රටම අඳුනගත්තා ගුවන්විදුලියෙන් තවත් ජනගත වුණා කියන්න පුළුවන් නේද එතකොට අනිත් එක ගුවන්විදුලිය තවත් මහඟු සේවයක් කළා මෙයාගේ ගීත නිතර ගුවන්විදුලිය ප්‍රචාරය කළා එත් එක්ක ජනතාවට ඒ ගී රස මිහිර වෙඳින්න පුළුවන් කමක් ලැබුණා අද වුණා පුංචි සාදයක් වුණා තිබ්බ වෙලාවක කෙනෙක් කියන්නේ ධර්මදාස වල්පොළ ලතාවල්පොළ ගී සින්දුනේ ප්‍රධානම දේ මම බාධා කරන්න නෙමෙයි ප්‍රධානම දේ ප්‍රමිතිකරණයක් තිබ්බා ප්‍රමිතියක් තිබ්බා හැදියාවක් තිබ්බා ඒ එක තමයි සංගීතයවට මුල වුණේ ඒ හැදියාව දැන් නැත්තරම නැති වුණානේ දැන් දැන් ඕනම කෙනෙක්ට ඕන පද පදමාලාවක් දා එහෙම බෑ කවුරු ලිව්වත් මොනවා ලිව්වත් ඒක ඒක නැවත පරීක්ෂා කරලා ජන සම්නිවේදනයේ සුදුසුසු කියලා බලලා තමයි අපිට ගායනා කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙම කාලයක් තිබ්බා. දැන් ඒ එන්නේ ඒක මේ වුණුණා. හැබැයි ඉතින් මෙහෙම ඉතින් තාක්ෂණය හරහා තාක්ෂණික ගායකයෝ ගායිකාව විහුණාට පවතින්නේ. අපිට තියෙන කනගාටුවක හොඳ දක්ෂකම් තියෙන ගායක ගායිකාවෝ ඉන්නවා. නමුත් තාක්ෂණයට මුල් තැන දීලා ඒන් කනේ ගහලා මේන් කනේ ගහලා මේව පෙන්නලා ඒ විතර රංගනියත් එක්ක මේව කරන්න ගියාම මේක දැන් බලන් ඉන්න අය හිතන් ඉන්නවා ආ මේක අතපය විසි කරාම සින්දු කියන්න පුළුවන් කියලා. එහෙම කරන්න බෑ. ගායනාව ගැන වෙනම විෂයක්. ලතා වල්පොළ මහත්මියගේ මුල්ම ගුවන්විදුලි ගීතේ වෙන්නේ
කඳුළු දිනෙති වැහෙන වැහෙනා කියන ගීතය ලස්සන ගීතයක් අදලයි තාත්තගේ ගුණවල ගීතේ මොකද්ද එහෙම මතකයක් තියෙනවද මුල්ම ගීතේ තාත්තගේ අර බක්කරි පොඩි මේ රාණි රාණි නිදියහනේයිද පොනිදියහනේ මේ මුල්ම යුග ගීතේ නේද ඔව් යුග ගීතේ වෙන්සල ගුණසත් වල සම්බන්ධ වුණා තාත්තට ඔව් ගුවා තාත්තගේ මූල ආරම්භයත් යුග ගීතම යුග ගීතම ඒ තමයි එතකොට ඔව් දවසල හිටිය සියලුම ගායකයෝ ගායිකාවෝ හරි කැපවීමත් මේ කැපවීම හරහා ඒක මේ සිංහල වුණා. දැන් මේක සිංහල ගීතයක්. අපිට ඒක හින්දි කියලා තේරෙන්නේ නැහැ. හින්දි කියලා තේරෙන්නේ නැහැ. මොකද ඒ තරම් ජනතාවට මේ සමීප වුණා. සමීප වුණා. දැන් අපි මේ අපේ අම්මා හැමතිස්සෙම කියන එකක් තමයි පුතේ මම නෙමෙයි ජනප්‍රිය ගාන ඇත්තටම ගායන. මගේ ඔගොල්ලෝ ඇත්තටම තාත්තා තමයිලු ඒ තරම් ජනප්‍රිය වුණා. ඒ කාලේ එයා කියන මම නෙමෙයි ඇත්තම ජනප්‍රිය ගායිකාව එයා තමයි ඒ තරම් ජනප්‍රිය වුණාලු අම්මා කියන අම්මගේ කටින් කියනවා ඉතින් ඒ කියන්නේ එයා ඔය ෆිල්ම් වලට කියන්නේ ඉස්සල්ලා ඉතින් බිම පැදුරු වෙලා ඒ කියන්නේ එයාගේ සරල මොකක් හරි එහෙම සරල ගැවල සරල ගි වැඩසටහන් අරම යනවා කියලා ඔබන්නේ නේ එච්චරට මිනිස්සු බිම කියන බිම ඉඳගෙන එහෙම කාලෙ ඉතින් මේම එකම රස විඳන මාධ්‍ය ඉතින් විදුත් මාධ්‍ය නෑ මේකට එකතු කරන්නේ තව ප්‍රධානම දෙයක් තමයි දැන් ඉස්සල්ලා අර කිව්වනේ SS වේදා අපි දන්නේ නැහැ ෆොටෝ එකක්වත් මම දැකලා නැහැ දැන් SS වේදා ඉන්නේ ඉන්දියාවේ අර ඩෙංගිරිමැනක චිත්‍රපටයේ ගීතද අපි කිව්වේ එතකොට ඩෙංගිරිමැනේකට එහෙ ගිහිල්ලා SS වේදා කොහොමද දරුදස වල පොල් දන්නේ මේ සියලු දේරම මැදිහත් කරවෝ හැටියට අපි සලකන්න ඕනේ ඒ ගුණරත්නම්ලා එතකොට මේ මේ ඔක්කොම දමිල දමිල පරිසරයක් නායගම්ලා එතකොට මිස රාජ්ලා ඔය ඔක්කොම සුන්දර ලිංගම්ලා ඔක්කොම ලිංගම්ලා සෙට් එකම එක්කහුව වෙලා මේ කට්ටිය මෙයා හොඳ ගායකයෙක් කියලා ඉන්ටර්ඩියුස් කරව පමණින් සින්දුවක් රෙකෝඩ් කරනවද ගීතයක් ගායනා කරන්න දෙනවද මේ තියෙන sannivedana මාධ්‍ය අහිතා ගන්න පුළුවන් ද මොනතරම් මේ ශ්‍රී ලාංකේය ජනතාවට මොනතරම් දායාදයක්ද මේක නිකන් මේ ලොකු මිරකල් එකක් කරා වගේ නේද ඒක ඒක හරි ආශ්චර්යජනකයි එතනට ගිහිල්ලා ඒ මිනිස්සයා මේව කරලා මේ ලංකාවෙන් ආවයි කියලා මේ ටෙලිෆෝන් කෝල් දීලා එහෙම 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 ජාත්‍යන්තර වශයෙන්ම මේ රාජතාන්ත්‍රික සම්බන්ධයක් නැති යුගයක මේ SS වේදා දක්ෂිණ මූර්ති ක්‍රිෂ්ණ මූර්ති මේ සියලු දෙනාම අතර මේ අභියෝග මාර විතර මූණ දින ඔයා කියන්නේ මට මේ මේ මෑතකදි කෙනෙක් කිව්වා අපේ තාත්තා කොහොමද අනේ ඔයා ওই සින්දු කිව්වේ තාත්තා කොහොමද මේ සින්දු කිව්වේ අර දන්නේ නැති සියලු දෙනාත් ඉස්සරහ අපිට කියන්නේ කත්තන් මේ සාමාන්‍ය සින්දු නෙවෙයි මේ හැම දෙයක්ම ගොඩක් සාමාන්‍යයෙන් ඇත්තටම බොහොම අමාරු සින්දු තමයි කියලා තියෙන්නේ මම එදා 70 ලංකාව දේ ලතාවල වුණාත් මේ කියනවා මේ ගයන් ලංකාවේ අඩුම වාදක මණ්ඩලයකිනුත් මම සින්දු කියලා තිනවා ඉන්දියාවේ වැඩිම දෙනුත් කියලා තින්න මම තමයි කියලා ඒ මතක අපිට අලුත් කරලා හිතා ගන්න 75ක් නෝ 75 ලලිත වූ කාලාවෙහිදී ඒ ගීතේට ඒකත් දන්නේ මගේ අම්මා අර මම ගියානේ අම්මත් එක්ක ඉන්නේ ඒ කියලා එයා ඒ වෑන් එකෙන් බහිනකොට අම්මා කියනවා ගණන් කරාලු ඒකළු දැනගත්තා ආනන්ද සමරගුණ මහත්මයා ගීතයක් රචනා කළා සුබ්බయ్య නායිදු සංගීත නිර්මාණය කළා ආනන්ද ශ්‍රී වැහි කාලගින්නේ දාන්නේ හරි අපි දැන් රස විඳිමු 70 ලංකාරේදී me mm-hmm.
ලතාවල්පොළ මහත්මියගේ ගීතයක් කොහෙන් හරි ඇහෙනකොට ධර්මදාස වල්පොළ මහත්මයාගේ ගීතයක් කොහෙන් හරි ඇහෙනකොට අපිවත් දන්නේ නැතුව අපි ඒ ගීතේ තනු අල්ලනවා අපි ගීතේ මුමුණනවා ගීත අපිට දැනෙනවා ලේ වලට කාවැදිලා තියෙනවා ඒ දෙදෙනා හැබැයින් දැකලා නැති වුණත් අද પરම්පරාව කෙනෙකුට වුණත් ඒ ගීතවල මොකද්දෝ මිහිරක් දැනෙනවා ඒ හරි පුතුමාකාරයි ඒවා ඇත්තටම මේ සමහරක් දේවල් ස්වභාව ධර්මයෙන් ලැබිලා තියෙනවා දෙවියන් වහන්සේ දායාද කරලා දීලා තියෙනවා අපිට ලැබිලා තියෙන මේ පිනකට අපිට මිහිර මේ පහස විඳින්න ලැබිලා තියෙන දේවල්. ඉතින් අද 70 ලංකාරදී ඒ තරම වටින ධර්මදාස වල්පොළ සහ ලතා වල්පොළ කියන මේ දෙදෙනාගේ යුග ගීතාවලියක මිහිර අපි මේ ලංකරමින් ඉන්නේ. දැන් මේ දෙදෙනා වෙනස් ශිල්පින්නක යුග ගීත ගායනා කරලා තියෙනවා. දැන් ලතා වල්පොළ මහත්මිය ගත්තොත් නවකින් එක්ක උනා මියා. අද પરම්පරාවත් එක්ක ගීත ගායනා කරලා තිනවා. දැන් කවුද කාගෙතද ගායලා නැත්තේ? දැන් ඒක අම්මට දුන්න අවස්ථාවක් නෙමෙයි. මේ මියුසික් ඩිරෙක්ටර්ස් ලාගේ කියන්නේ සංගීතඥ හැමෝත් එක්කම වගේ මම්මා ඉදා ඉඳලා ඇත්තටම ගොඩක් මේ වෙනකම් සෑහෙන දිනක එක ඒකත් ඉතින් වාසනාවක් නේද? අකමැත මංගේ වාසනාව අම්මගේ වාසනාවක් නෙවෙයිනේ. ඒකේ අද પરම්පරාවේ අනිත් නිර්මාණ මේ අනිත් ගායන ශිල්පීන්ගේ වාසනාවට ඒ වගේ කෙනෙක් එක එයා කවදාද කියයි මම තවල් පොල්ලත් එක්ක සින්දුවක් කියලා දෙනවා මට මෙහෙම කිව්වා සහ මේ එහෙම අපිට වටිනාකම් එකතු කරන්න පුළුවන් මේ අපි චිත්‍රපට කර්මන්ත ගැන කතා කරෝතින් මුල් කාලේ ඇත්තරම අපේ රටේ චිත්‍රපට නිර්මාණය කරන තරම් අපිට ශක්තියක් තිබෙන්නේ නැහැ අපිට පහසු ගන්න නැහැ දැන් 50 දශකයේ අවසානයේදී අපේ රටේ චිත්‍රපට
කීපය නිර්මාණ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ චිත්‍රපටයක් එකක් නිර්මාණ කර තරම් ශක්තියක් අපේ රටට නැහැ. ඒ හින්දා අපිට ඉන්දියාවට යන්න වුණා. අධ්‍යක්ෂකවරු ඒ සිනමා උපකරණ ගීත මේ හැම දෙයක්ම ඉන්දියාවෙන් තමයි අපිට ලැබුණේ. චිත්‍රපට 30 30කට වැඩි කරලා තියෙනවා. 37යි. 37ක් කරලා. ඔව් 50 දශකයේදී 37යි තිබුණේ. ඉතින් ඒ වගේ කාලයක තමයි ඉන්දියාවෙන් අපිට මේ ආභාෂයන් ලැබෙන්නේ. ගීත ඒ කාලේ ගායනා කළ ඉන්දියානුවන්. ඉන්දියානුවන් සිංහල වචන ඉන්දියානු භාෂාවෙන් ලියන උන් ගායනා කළා. හැබැයි ඒවට අපි ගොඩක් ආදරය කළා. අපේ රටේ පිළිගැනීමක් තිබ්බා. අපේ සිංහලයේ ගීත ගායනා කළේ තර තමිල ආරට ඒ කාලේදී. ඔව් මම අර කලිනුත් කිව්වන්නේ අපේ තාත්තට එහෙම මේවා අපේ තාත්තා හිටපු ගමන් ද තාත්තට ගොඩාක් සලකනවා. ඒ කට්ටියම ඒ කම්පැනි එකම සලකනවා. මට දැන් යන්න ඕනේ. මට දැන් යන්න ඕනේ ගෙදර. මේ මේ එහා පැත්තේ මෝදෙන් එහා පැත්තේ වගේ තියෙන්නේ. ඉතින් ටක් ගාලා ෆ්ලයිට් බුක් කරලා දැන් වගේ ප්‍රශ්න පොවෙම මොකුත් නැහැ. මේ හරි හරි මිසල් පොල්ට යන්න ඕන නම් යන්න දෙනවා. මොකටද අම්මව බලන්න. දැන් ඒ යනකොට කෝල් සීට් බුක් කරලා ඉවරයි. ඒ කෝල් සීට් එකේ ඒ තරම් ආදරේ. නේද? ඒ ඊට පස්සේ ඒ නැති වෙච්ච ගීත තමයි ඔය මේ දොයි දොයි මම ලෝකේ පෙරලී කාලේ ගෙවිගයි. එතකොට මේ එම් රාජා මහත්මයා දැන් ගායනා කළ සියලුම ගීත තාත්තර තිබුණ ගීත. තාත්තර තිබුණ ගීත. තාත්තර තිබුණ ගීත ඒව දාලා. මොකද එම් රාජා වෙනම එයාගේ මට මම දැකලා නැහැ කොමර කියන ෆොක්ස් එකේ මොකක් හරි කාර්යයක් ඇතුලේ මේ ෆිට් එක දාගෙන ප්‍රැක්ටිස් කරනවා. මේ දැන් ගායකයා එහෙ වැඩේ යනවා. යන අතරවාරි මොනෝ හරි ප්‍රශ්නයක් වුණොත් කියලා මෙයා ස්ටෑන්ඩ් බයි මෙයා මේ ප්‍රැක්ටිස් කරනවා. ඉතින් මේ තාත්තා මෙහාට ආව එක මේ කිසි තේරුමක් නැතුව අවිල්ල තියෙන අම්මව බලන්න ඕනේ කියලා. මේ ගිහිල්ලා එනකොට රෙකෝඩ් කරලා ඉවරයි. මොකද කෝල් ෂීට් බුක් කරාට පස්සේ ඒක කැන්සල් කරන්න බෑනේ. දැනිට එක වටේටම ඉන්න දෙමළ මේ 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 දමිළ සමාජිකයෝ ඉතී අවස්ථාව අනිවාර්යයෙන්ම දෙනවා ඉතින් රංගයක් නෑ. අයියෙන් මම අර කලින් කියවෙන් හිටපු කතාව ඉන්දියානුවන් තමයි සිංහල ගීත ගායනා කළේ. ඊට පස්සේ මේ ධර්මදාස වල්පොල කියන කෙනා ගීත ගායන්න පටන් ගන්නවා සිංහල ගීත. ඒක රටේ මිනිසුන්ට කොහොමද දැනුනේ? ඒක වෙනසක් තිබ්බ නේද? කොහොමද වෙනස දැනුනේ? මම ඉස්සෙල්ලා සඳහන් කරා යම් වැදගත් දෙයක්. මොකද්ද මේ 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 තනු නිර්මාණ සම්බන්ධව. ඔයා දන්නවද? තනු නිර්මාණයේදී මම බොහොම කාලයකට ඉස්සෙල්ලා කියපු දෙයක් තමයි මේ තනු නිර්මාණයේ කියන එක අර ස්වභාව ධර්මයෙන්ම ලැබෙන දෙයක් තමයි. මේ ස්වභාව ධර්මයේ අර අර දහසක් බුදුන් බුදු වෙන වෙලාව කියලා අපි ප්‍රාර්ථනා කරනවා පාන්දර 3ට 3:00 මාට වගේ කවුරු නැගිටින්නේ නැහනේ. නමුත් ඒ වෙලාවට නැගිටලා හදපු ගීත තියෙනවා. ඒක තමයි ඇත්ත කතන්දර ඉන්දියානු ජන සමාජය. මම හොඳටම දන්න දේවල් තියෙනවා. ඔය ලක්ෂ්මීකාන්ත් ප්‍යාරේලාල් ඒ සෙට් එකම ඒ වගේ තමයි පාන්දර නැගිටලා ඒගොල්ලන්ගේ මම දන්න හොඳ චරිතයක් තියෙනවා. එයා හරහා එයා ඒගොල්ලන් ඇසුරු කරනවා. ඒගොල්ලන්ගේ කට්ටියක ඉඳන් කියනවා මෙයා මේ නැගිටලා ලක්ෂ්මීකාන්ත් හරි කවුව හරි නැගිටලා හිමීන්සරේ යනවා පාන්දර. ගිහිල්ලා පියානෝ ළඟට ගිහිල්ලා මේ නොටේෂන් එනවා. ඒ එන්නේ අර ඒ අර විශ්වයෙන් ලැබෙන දේ තමයි එන්නේ. ඒගොල්ලන් සංසාරයේ ගෙනාවු කුසලතානේ. මේ සංසාරේ දැන් අපි ගත්තත් ඉතින් මේ රසිකයෝ ගත්තත් අර ඒකත් කියවුණානේ. මේ රසිකයන්ටත් මේ රසය විඳින්න යම්කිසි විඳනීය ශක්තියක් තියෙනවනම් ඒකත් පෙර කුසලක් තියෙනවා. ඉතින් මේ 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 කුසල් බලවේ මේ පෙර සංසාරයේ තියෙන සාංසාරික පුරුද්ද තමයි මේ වටේටම සැරිසරන්නේ. අපිට එතන තියෙන ලොකු වගකීමක් තියෙනවා. තියෙනවා. මේ අපි තවත් ගීතයක් අහමු. අපි කල්ලුත් මතක් කළා මාතලන් චිත්‍රපටය ගැන. 1955 නේද? 55. 55 මාතලන් තිරගත උනේ බෙනඩික්ට් ප්‍රනාන්දු මහත්මයා තමයි මේ ගීත රචනා කළේ. ආර මුතුස්සාමි සංගීත නිර්මාණය කළේ පෙම්මාලා ගතාගෙන අපි හම්බු ගෙතින මල ගොතගලි පලදන්නම් ප්‍රේමේ මා ප්‍රේම සුදෝ හෝ මා ප්‍රේම සුදෝ පින් පූජා සිලි සදා පුතලි ඔ
सेम दिन प्रेमये सपसे दीपी सेम दिन प्रेमये सपसे दीपी मनहर कोमलांग මාතලන් චිත්‍රපටයේ ගීතය අහන්න කලින් අපි කතා කරමින් හිටියේ මේ තරම්දාස බලපොල කියන නිර්මාණ ශිල්පියාගේ පිළිබඳව එතුමන්ගේ හඬ පිළිබඳව සිංහල චිත්‍රපටවල අපිට කලින් ඇහුනේ දමිල හඬවල් ඊට පස්සේ සිංහල හඬවල් අහන්න පටන් ගත්තා හරිම සෞම්‍ය හඬක්නේ ඒක මේ මට දැනන දේ දැන් ඔබලා ඩිටර ඔබලා මේ සංගීතයත් එක්ක මින්න අය හරිම සෞම්‍ය හඬක් කලබල නැහැ වචන ඉතාමත් පැහැදිලි ඔළුවට බරක් නැහැ අනික මේ ලොකු ආයාසකින් කියන කෙනා කියලා අපි හැමෝටම කියන්න බෑ නේද? එතුමන් ආයාසකින් කියන කෙනා අපිට තේරෙන්නේ නැහැ නේ. දැන් මේ වගේ දේවල් හින්දා එතුමන් විශේෂයි. සහ අද වෙනකන් පැවතෙනවා. එතුමන් නැහැ කියලා එහෙම දැනෙන්නේ නැහැ නේ. එතුමන් නමතකයි. හැබැයි එහෙම දැනෙන්නේ නැහැ. එතුමන් ගීත වලට අපිට දැනෙන්නේ මන්නේ අර අපේ ගෙදරේ අපේ පසුබිම නෑ. අපේ අම්මා ඉන්නේ ඉඳ ගොඩක් රසිකයෝ ඉන්නවා කියලා දැනෙන්නේ අපිට දැන් තමයි ඇත්තටම තේරෙන්නේ. තාත්තව කොච්චර ඔය මාධ්‍ය වලින් මේව වුණා ඒ කතා කරලා එයාගේත් එක්ක හිටපු රසිකයෝ අද තාමත් ඉන්නවා. ඒ අම්මට ඉන්න කට්ටිය අද තාමත් ඉන්නවා. ඒක තමයි ඇත්තටම වටියාගම හැමෝටම හිම හිටින්නේ මල්ලි ගොඩක් වෙලා. සෝතේ දැන් අර මම කියපු පුංචි පුංචි කාරණා. ඒවා ඒ කාලේ මිනිස්සුත් ඒ විදිහට පිළිගත්තද? නැත්තම් ඒ අයට වටිනාකමක් තිබුණේ මං කියන්නේ මුල් කාලේ. දැන් නේ මුල් කාලේ ඒගොල්ලන්ට තිබුණේ නැහැ අපිට ඉන්දියා ඒ මේක වෙනසක් තියෙනවා. ඒගොල්ල හුරුවලා තිබර ඉන්දියාවටද නැත්තම් ලංකාවේ ආන්න පිළිගත්තද? නෑ මං කලින් සඳහන් කළේ ඉන්දියාවෙන් කියලා ඒ පැත්තවත් බැලුවේ නැහැ. ඒව වැඩක් නැහැ. මේ අයගේ නිර්මාණශීලී කොයිතරම් දක්ෂද කියලා කියනවා නම් ඇත්තටම ඉන්දියානුවොත් අපේ අම්මා කියන විදිහට ඉන්දියානුව මේ අහලා තියෙනවා අපේ අම්මලාගෙන් ඕගොල්ලන්ගේ මේ මා රචකයෝනේ පුදුමාකාර මේ ඒ අපේ තියෙන අපි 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 හැලුවඩ් ලක් කරන්න බෑ අපේ අපේ ගොඩාක් කුසලතා පූර්ණයිනේ. ඒකරනත් අපි සේ කරගත්තොත් එම හර්වර්ටම් සිනේවරත්ත කුසලතා පූර්ණනේ. ඉතින් හෙව් ගෝ ෆෑන්ඩු මේ අය ගැන ඒගොල්ලන් කල්පනා කරනවා අයිසේ කොච්චර මේ දක්ෂකම් තියෙනවද කියලා. ඒ දක්ෂකම් උත් එක්ක ඒ මිනිස්සු වැළඳ ගත්තා. ඒගොල්ලන්ට වැඩක් නැහැ මේ ඉන්දියාවෙන් ඉන්දියානුව මේ දිහත් වුණා මේක ඉන්දියන් ප්‍රොඩක්ට් ඇත්තේ වැඩක් නැහැ. ඒ සින්දුව තමයි ගත්තේ. දැන් ඒ වගේම තමයි ධර්මදාස වල්පොල සහ ලතා වල්පොල කියන මේ දෙදෙනාගේ යුගගීත චිත්‍රපට වලින් ඇහෙන්න පටන් ගනිද්දී ප්‍රේක්ෂකයන් චිත්‍රපටය ඇදලා ගන්න මැෂින් බවට පත් වුණා ඒවා. හුදේට බලපෙක් කරන දවල්ටත් බලනවා. දවල්ට බලලා දැන් කතාව මතක නැහැ සමහරක් වෙලාවට. ගීතේ ගන්නේ. ගීතත් එක්ක ගොඩක් දෙනෙක් අපිට ඇවිල්ලා කියනවා. ඊට පස්සේ පසු කාලීනව ඔය ගීත සම්බන්ධව විවිධ විවේචන ආවා. ඉතින් විවේචන සාමාන්‍යයෙන් අපේ රටේ තියෙන දෙයක් නේ. අන්තිමට මොකද වුනේ දැන් ගීතත් නැහැ ෆයිටුත් නැහැ. දැන් ඉතින්ලා බලනවානේ මේ මේ බෝඩ් එක බලනවා. කවුද ගීත ගායනා කරන්නේ? ප්‍රඩක්ෂන් එක ආදි කියලා වැඩක් නැහැ. ගීත ගායනා කරන්නේ කවුද? ෆයිට් කවුද? රොබින් කවුද? ඒගොල්ලෝ ඇලෙක්සැන්ඩර් ඉන්නවද? ආයෙන. ඉතින් ඒ චිත්‍රපටිය හදාගන්න ඒගොල්ලන්. ඒක හදාගෙන තමයි යන්නේ. සාම සුන්දරයි. ඉතින් මේ අතීතයේ ඒකයි මම හැමතිස්සෙම කියන්නේ අතීතයේ තියෙන සුන්දරත්වය මේ වර්තමානයේ තියෙනවා. අනාගතයටත් මේකම තමයි කතා කරන්න තියෙන්නේ. වෙන මොනක්වත් ඉතුරු වෙලා නැහැ. ඉතුරු වෙලා නැහැ. මොනවාද ඒ අපිට හිතන තව මම වාදා කරන්නේ නැහැ. මම අපි මේ බෙරසටාන්ට මුලින්ම සම්බන්ධ වෙනකොට ඔයා ඉන්නම් කියවුව දෙයක් තමයි මතක් කරා. මම ඔයාට මතක් අපි කතා කරන දේ මේ රටක් හැටියට ගත්තොත් එහෙම යුග ගායනාවක් වෙනුවෙන්ම වෙනම ප්‍රසන්ට් වෙනම ඉදිරිපත් කිරීමක් කරන්න පුළුවන් යුග ගර්ණාවකට මේ දෙපළ ගායනා අම්මා කියන අපි තුම ෂෝ එකක් කියලා යුග ගීත 100කට වැඩිය තියනවා ෆුල් ෂෝ එකක් කරනකොට මේ අපි ගායනා කරේ ටිකයි
තව තියෙනවා තව යුග ගණනාවක් තියෙනවා මේ එක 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 කාලවකවානු වල මේ ගායනා කරපු දේවල් හැම දෙයක්ම හැම ගීතයක්ම ගත්තොත් එහෙම මේ ජනප්‍රියයි ජනගත වෙච්ච දේවල් ඒක විශේෂත්වයක් තියෙනවා මොකද ඒ දැන් අනිත් අය හැල්ලුම් ලක් කරනව නෙමෙයි අනිත් අයත් යුග ගීත ගායනා කරන යුග පුරුෂයෝ ඉන්නවා යුග දිව්‍ය ගත කරන යුග ඒ අය ඉන්නවා නමුත් මෙච්චර සම්පත් නැහැ මම අර නිකමට කියන්නේ සම්පූර්ණ අපිට ෂෝ එකක් ප්‍රසන්ටේෂන් එකක් කරන්න පුළුවන් ඩුවර්ස් විතරක් දැන් මේ මෙතන ඩුවර්ස් 10ක් කිව්වනේ ඒ තව 10 එනේ ඕනේ ෂෝ එකට ඉපදුනේ ඇයි කියලා චිත්‍රපටයක් තිබුණා 1967 මේ චිත්‍රපටය තිරගත වෙන්නේ ජෝර්ජ් ලෙස්ලි රණසිංහ ගීතයක් රචනා කළ චිත්‍රපටයට ආර් මුතුසාමි මහත්මයා සංගීත නිර්මාණය කළේ පෙම්නලවිල්ලේ අපි ගයමු ගීතය දැන් 70 ලංකාරයේදී ලංකාරයේ අපි දවසින් දවස විවිධාකාරයේ මිහිර පිරුණු තලක් බවට පත් කරනවා. ඒ අතරේ සමහර නිර්මාණ අමරණීයයි. එවැනි අමරණීය ගීත එකක් දෙකක් නෙවෙයි අර කිව්වා වගේ 1000ක් විතර අපිට මුණ ගැහෙනවා මේ ලතා ධර්මදාස කියන ඉවලත් එක්ක. ඉතින් ඒ දෙදෙනා වෙන වෙනම ගායනා කළ ගීත එක එක අයත් එක ගායනා කළ යුග ගීත සහ ඒ දෙදෙනා ගායනා කළ යුග ගීත. ඉතින් අද අපි 70 ලංකාරට තෝරාගත්තේ මේ දෙදෙනා එක්ව ගායනා කළ යුග ගීත. අපි දැන් කීපයක් රසවින්දා. තොරතුරු බොහොමයක් කතා කළා.
මේවා සත්‍ය තොරතුරු නිවැරදි තොරතුරු ඒ හින්දා මේවා පිළිබඳ විවාද ඇති වෙන්න කිසිම හේතුවක් නැහැ ඒකත් අපි ප්‍රකාශ කරන්න ඕනේ දැන් සමහරක් තැන්වලදී අපි අතිශයෝක්තිය කියන දේ භාවිත කරනවා ඇතැම් දේවල් පිළිබඳව කතා කරන්න හැබැයි ලතාවල් පොළ සහ ධර්මදාස වල් පොළ පිළිබඳව කතා කරන්න අතිශයෝක්තියක් අවශ්‍ය නැහැ හොයන්න අපිට ටිකක් අමාරුයි මොකද මොකද මේ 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 කතාබහ හරියටම වටිනාකම ඇති වෙන්නේ ගයන් මේ ඉදිරි පරපුරට සාමාන්‍යයෙන් කල්පනාව තියෙන පරපුරක් ඉන්නවනේ අපිට අපිට වඩා බොහොම ඉදිරියෙන් තාක්ෂණික වශයෙන් දිනුන කල්පනාව තියෙන අය ඉන්නවනේ ඒ පරපුරට තමයි මේ වටින්නේ ඒගොල්ලන් කල්පනා කරලා බලනවා මේ මුල් අතීතේ මොකද්ද කියලා ඕනම රටක තියෙනවනේ අතීතයක් තියෙනවනේ අතීතයේ අපි රජ රාජ්‍ය සමය ගැන පැත්තකට දාන්නකෝ එහෙම රාජ්‍ය සමයක් වුණා ඒ කාලේ කවුරුත් මේ බපියල වෙල හිටියේ නෑනේ දැන් මේ අපේ තියෙනවා එක්තරා කාලවකවානුව ඒ කාලවකවානුවේ ඉඳන් මේ ආපු ගමනේ ඉතාම ශක්තිමත් අරිම ආර්ථාලමත් තිබුණ ගමන ඒක නිසා තමයි ඒ ඒ රඳා පවතිල්ල කොච්චරද කියලා කියනවනම් වර්තමානියත් එහෙමයි මේ කතාබහ ඇත්තටම අනාගතයටත් එච්චරම තමයි අපි ධර්මදාස වල්පොල නිර්මාණ කරුවා පිළිබඳ කතා කරමින් හිටියා දැන් ලතා වල්පොල මහත්මිය ගැනත් අපි ටිකක් කතා කරමු අය රේටජිනේවි අය ලතා බවට පත් වෙන්නේ ඉන්දියානු ගීත කෝකිලාවියට සමාන හඬක් තියෙන හින්දා එයා ලතා නම් මෙයත් ලතා වෙනවා සුසිල් ප්‍රේමදත් අංකල් තමයි එයාට එහෙම පටවන්දිලා තියෙන නම හරි ඒ කාරණාවයි දැන් ඇත්තටම අපේ රටේ මේක වටිනා සම්පතක් නෑ දැන් ලතා මංගেশකර ගත්තෝතින් පහුගිය ඔය වසංගත රෝග තියෙන කාලෙදී ඇය පදිංචිලා ඉන්න නිවසට රාජ්‍ය ආරක්ෂාව ලබා දුන්නා. ඇය ඒ රටේ ජාතික සම්පතක්. ඇය නැති වුණ කාලෙක ඇය ගැන කතා කරනවට වැඩිය රාජ්‍ය සභාවට අද නෙමෙයි දැන් කාලෙකට ඉස්සෙල්ලා ඇයව පත් කරා. රාජ්‍ය සභාව කියලා කියන්නේ මොනයම් ආණ්ඩු ක්‍රමයක් ආවත් ඇය රාජ්‍ය සභාවේ ඒ යාව ඒ එවැනි ගා. එයා විතර නෙමෙයි ඒ කලාකරුවන්ව දේවත්වයෙන් සලකනවා රකින්නවා. ඒක හරි. ඔව්. ඉතින් අපේ රටේ ලතාවල් වල මාත්මයට ආදරෙයි. එහෙම ඇයට එහෙම ගෞරවයක් ලැබිය යුතු තැන්ගුණ ලැබිලා තිනවා කියලා එහෙම දරුවෝ විදිහට ඔබලට හිතන්න පුළුවන්ද? අම්මා එහෙම කල්පනා කරලා තියෙනවද? අම්මට ගොඩක් ගෞරව සම්මාන ලැබිලා තියෙනවා. අම්මට හැබැයි අම්මා ලැබිලා තියෙනවා. තාත්තා ගැන අපි කතා කරන්න ඕනේ නැහැ. නොලැබිච්ච දේවල් ලැබෙච්ච තාත්තාට මම ඒව ගැන කතා කරන්නේ නැහැ. මොකද මේ ජනතාවගේ රසික රසිකයන්ගේ සම්මානය කියන එක ගොඩාක් ලබා ගත්තේ අනිතක යාට හොඳ ප්‍රතිපත්තියක් තිබ්බා. මොකක් හරි යම්සි ප්‍රතිපත්තියකට අනුව ජීවත් වෙච්ච මගේ තාත්තා ගැන අභිමානෙන් කතා කරන්න පුළුවන්. මොකද කවදාවත් කිසිම දෙයකට මේ එහෙම ජීව කරලා ගියේ නැහැ. නමුත් අනිත් එක අපි මම කියන්න මොමනාවක් දෙයක් තියෙන ඒගොල්ලන්ගේ දක්ෂකමකින් ආපු දෙන්නෙක්නේ. උත්සාහයෙන් දක්ෂකමින් තමයි ඒ දෙන්න ඇත්තටම ඇවිල්ලා තින්නේ. නැත්තම් අපිට ඇත්තටම ලොකු දායාද මේ ඇවිල්ලා මේ දෙන්නගේ මේ දායාද කියලා නිම කරන්න බෑ. මගේ සහෝදරයෝ මේ අයියයි අපි හතර දෙනා ඇතුළු සියලු දෙනාට ඒ දායාදේ මගේ මව්ගෙනුයි ඒ පියාගෙනුයි ලැබිච්ච දායාදේ කියන්න බෑනේ. වචන වලින් කියන්න බෑ. අපිට වැඩේ තියෙන අපි මහන්සියක් නැතුව අපිට කිසිම දෙයක් නැතුව අපිට ඒ නම් පවා අපිට ලැබිලා තියෙනවා. අපි කොහේ ගියත් අපිට මෙහෙම වල්පොල කියන නමක් හම්බුණානේ. වැඩි එපා ඒ ටිකෙන් අපිට ලොකු ජයග්‍රහණයක් අයි කියන්නේ ඕනම තැනක මෙහෙම වල්පකම් අනේ එහෙම කියන්න තරම් ශක්තියක්. ඒ කියන්නේ ඕනම තැනකට අපේ අම්මා නම් දැක්ක ගම මෙච්චර අම්මා කියන මේ ඇස් වහගෙන ගිහිල්ලත් මාව අඳුරනවානේ. මම මේ පුදුම වැඩන්නේ මෙච්චර වයසට ගිහිල්ලත් ඒ කියන්නේ ඒක ඒගොල්ලන් ලබා ගත්තානේ. ඒ ඇවිල්ලා දක්ෂකමකින් ලබා ගත්තේ උත්සාහයෙන් ඒගොල්ලන් නේ. ඉතින් මේ ඒක ගැන හරි සන්තෝෂ අනිත් එක අපි හරි වාසනාවන්තයි. දැන් මේ වාගේ දෙමව්පියෝ දෙන්නෙක්ගේ ඒ දායාද වීම ගැන ඒක මම ඒ හින්දම තමයි පළවෙනිම ප්‍රශ්න විදිහට ඒක ඇහුවේ. මේ තරම් රට ආදරය කරන මේ තරම් ගෞරව කරන දෙන ඔබේ අම්මයි තාත්තයි. මම ඉදිරිම කතාව පටන් ගත්තේ ඒකයි. මම කියන්නේ වැදගත්ම කතන්දරයක් තියෙනවා. දැන් මගේ මම මට කොහොම හරි ගීත ගායනාව ගැන මම අර පෙර සඳහන් කරා වගේ කිසිම අධ්‍යාපනයක් මගේ ළඟ තිබුණේ නැහැ. නමුත් මට වාසනාව ලැබුණා තාත්තා ඉස්සරහා ඔය පෙම් රාජ්‍ය ගායනා කඩ ආරම්භුත්තු සාමිත් ඉස්සරහා. ඇත්තම කියනවා නම් මේ කතාබහ උගාක්ම රුකුලක් වෙන්නේ මේ මේ પરම්පරාවට. මේ බලන අහන දකින්න චරණ TV
වලට අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ මේ ටීවී මාධ්‍ය තුල මම කීප වතාවක් සම්බන්ධ වෙලා තියෙනවා ඒක එතකොටම කියනවා නම් මේ මාධ්‍යර ස්තුති කරන්න අපි පරක්කු වෙන වැඩි කියලා හිතනවා ස්තුති කරන්න ඕනේ මේ මොකද මේ වගේ විවෘත වැඩසටහනක් දාර්ශනික කරනවා හරි අඩුයි විවෘත කතාබහ අඩුයි කතාබහ කරන්න ඉඩ දෙන්නේ නැහැ එහෙම එකක් තියෙනවා මොකද කතා කළ යුතු දේ කතා කරන්න ඕනේ කියන මට්ටමේ තමයි මම ඉන්නේ මොකද මේව කතා නොකරොත් එහෙම දරුවෙක් හැටියට පුතෙක් හැටියට අපේ අපේ යුතුයකම තමයි අපේ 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 මේ වර්තමානයේ පෝසත් කරපු අය ගැන කතා කරන. ඉතින් අනාගතයටත් එච්චර තමයි. ඉතින් අපි යනවා 1961 අවුරුද්දට කුරුළු වැද්ද චිත්‍රපටය තිරගත වෙනවා. මේ ඔය බැල්මෝය කියලා ස්වතන්ත්‍ර නිර්මාණයක් නේද? ස්වතන්ත්‍ර නිර්මාණ. කරුණත් අභිෂේක කරන ගීත රචනා කළේ ආර් මුතුස්සාමි සංගීත නිර්මාණය කළේ. අපි ඒ ගීතය නැවත මතක් කරගමු දැන්. 70 ලංකාරයේදී. Thank you.
ಮುಂಡ ಪವಸನ್ ತುತಿ ಗೀತಿಕಾ අද 70 ලංකාරදී අපි මේ කතා කරමින් ඉන්නේ අපේ ගීත වංශ කතාවේ මහා පරිච්ඡේදයක් පිළිබඳව. මේ මහා පරිච්ඡේදයේත් අනුපරිච්ඡේද ගණනාවක් තියෙනවා. ඒ හින්දා අපිට මේක මේ එක රැයකින් පැය දෙකකින් කතා කරලා ඉවර කරන්න පුළුවන් කමක් නැහැ. ඇත්තටම ඕන් මහා හැදෑරීමක් කරලා කැපකිරීම කරලා මේ නිර්මාණ අපට දායාද කළා තියෙන. ඒ හින්දා තමයි මේ නිර්මාණ පරණ වෙන්නේ නැත්තේ. නේද? දැන් මේ ගීතයක් අහද්දී දැන් අද අපි ගායනා කරපු මෙතෙක් ගායනා කරපු ගීත නවය ගත්තෝ තින් මේක මේ 50 ගණන් වල කියලා අපිට හිතෙන්නේ නැහැ අපි කිව්වට 50 60 කියලා. මේක 80 90 වගේ මේ 2000 වගේ අපිට එහෙම දැනනවා. මේ ගීත එකට මේ ගායන ශිල්පීන් වගේම ගීතේ පදමාලා සංගීතයත් අපිට අනිවාර්යම කියන්න පුළුවන් ඒ හැම දෙයක්ම හේතු කාරණා වෙනවා. දැන් මේගොල්ලෝ කැමැත්තෙන් හිටියද ඔබේ දෙමෝපියන් ඔබලා කලාවට එනවට? මුල්ම තාත්තා කැමැත්තු නැහැ. මම මුල් කාලේ මම ඉබේටම වගේ මේ දෝලක් එක වාදනය කරන්න ගත්තා. ඉතින් ඒක ඊට පස්සේ යා ඒක අයින් කරා මා තදබල විරෝධයක් දැක්වා. ඊට පස්සේ එයාම කල්පනා කළා මේ නැවත මට උගන්වනවා. එයා එයා තමයි මගේ මුල් ගුරුවරයා. ඊට පස්සේ තමයි ආර්යාස මාස්ටර්ව ගෙනාවේ. හැබැයි මම ඊට පස්සේ මම තබ්ලා එක තමයි මම මේව කරගත්තේ. නමුත් මම මේක වටිනාම කතන්දරේ ඒ එපයි කියපු ඉන්ස්ට්‍රුමන්ට් එක මම ප්‍රගුණ කරලා ජාත්‍යන්තර නෙමෙයි සමස්ත ලංකා තරඟයකට මම දන්නේ නැහැ තරඟවලින් මොනවද කෙරෙන්නේ කියලා. ආ අපි දුවලා ක්‍රිකට් ගහලා නම් අපි දන්නවනේ තරඟයක් කියලා. මේක තරඟයක් කියලා දන්නේ නැහැ. තරඟෙට ඉන්නවා එන සෙට් එකක් ඉන්නවා බැලලා මම ඉතින් මගේ පාඩුවේ මගේ වැඩේ කරගත්ත මාස්ටර් හිටියා මට හේව නැල්ල වගේ. ඉතින් මගේ මම ඊටාම පැහැදිලි අදටත් මම මගේ ওই අක්ෂර පැහැදිලිකමට තමයි ගොත් වෙලා තනදුන්නේ. ඉතින් ඒක තාත් කෙනෙක් හැටියට මේක තමයි හරිම වැදගත් කතන්දර. තාත්තා කල්පනා කරන්න ඇති මම එපයි කියපු ඉන්ස්ට්‍රුමන්ට් එක ගහලා එයා කොයිතරම් සතුටු වුණාද කියලා මට ඒක දැනෙන්නේ නැහැ. හැබැයි පසු කාලීනව එයා මට නියෝගයක් දෙනවා මේ හවසට ඔයවත් යන්න බෑ. හරි මොකද අපි එක තැන ඉන්න අය නෙමෙයිනේ. ඉතින් මොකද මෙයාත් එක්ක යන්න ඕනේ. මෙයා දැන් ෂෝ එකකට යනවා. ඒ ෂෝ එකේ තබ්ලා ගහන එක කියනවා බස්සල ඉවරලා අයින් කරලා මම එතන එයාට එයා සිං කරනකොට මම ගහන්න ඕනේ. එහෙම ෂෝ එකක් දෙකක් මම ගැහුවා. ඉතින් මම කියන්නේ ඊට පස්සේ මම තනියෙන්ම ඔය මට වටනලාව පුරුදු කරා. ඒකේ ඒකෙත් ඇඳලා කරලා දීලා මෙන්න මෙහෙමයි කියලා බේසික් එක කියලා දෙනවා. ඊට පස්සේ අනිත් ඒවා හාමෝනියම් අරින්නේ මම තනියෙන්ම ඉගෙන ගත්තේ. ඉතින් අද වයලින් එක මම කරා. ඉතින් ඒ වගේ ඉන්ස්ට්‍රුමන්ට් කීපයක් මම කළා. ඉතින් මට ඇහෙනවා දවසක් කියනවා තාත්තා කියනවා අම්මට මේ තාත්තා මේගොල්ලන්ගේ මේ අපි මේ තාංජි දැම්මට මේගොල්ලන්ගේ ඇඟිලි යනවායි කිව්වා ඉන්ස්ට්‍රුමන්ට් හරහා. ඇඟිලි හොයාගෙන යනවලු ඉන්ස්ට්‍රුමන්ට් වලට. මරු කතන්දරේ. ඉතින් මං ඕක අහගෙන හිටියා කියනවා. ඒකරන් දන්නේ මං අහයින මට ඇහුණා මේගොල්ලන්ගේ නැවතුවට මේ නවත්තන්න බෑ. පයිකුවට බැහැ මේගොල්ලන්ගේ ඇඟිලි යනවා කිව්වා ඉන්ස්ට්‍රුමන්ට් හොයාගෙන. ඒක තමයි ඇත්ත කතන්දර. මම ඒ වගේ ප්‍රශ්න කරන හේතුව තාත්තා ඇත්තටම අන්තිම කාලෙදි ගීත ගායනා කරේ නැහනේ. කළේ නැහැ. දලවත් නැති මම මොකටද කියලා පැත්තටලා හිටියානේ. يعني කලකිරීමෙන් හිටියා. ඒත් එක්ක මට හිතුණා මම
මේ වගේ දෙයක් ඉවසුවට මගේ දරුවෝ මේ වගේ දුක් විඳින්න ඕන නැහැ හරි මොකක් හරි මතකෙන්න ඇති කියලා. ඒක තමයි මූලික. ඒ එහෙම හේතුවක් තියෙනවා. හරි. දැන් අයි අනිත් කාරණාව. අපි ගත්තොත්ින් ඔය 40 50 ඉතාලම සංදේශයේ පව. ඒ චිත්‍රපට නැහැනේ දැන් අද හොයාගන්න ඒවා විනාශ වුණානේ කාලය ගෙවෙ මේ. ඒ වගේම ඔවුන් දෙදෙනා ගායනා කළ ඉතාලම ජනප්‍රිය ගීත සමහර කාල චිත්‍රපටේ ලීට ආවෙනේ. ඒ කියන්නේ මියුරු ගීත චිත්‍රපටේ ලීට ආවෙනේ අපිට අහන්න වෙන්නේ නැහැ. එබැවම සමහර ගීත නැවත ගායනා නොකිරීමෙහිඳ අද අපිට ඇහෙන්නේ නැහැ. ගුවන්විදුලිය ඇහෙන්නේ නැහැ, රූපවාහිනිය ඇහෙන්නේ නැහැ. 70 වට මරු කතන්දරයක් තියෙනවා කියන්නේ. ඔව්. ඔයා දන්නවද අපි මාතලන් චිත්‍රපටය ගැන කතා කරන්නේ? මාතලන් මං හිතන විදිහට 70 දශකේ වෙන්න ඇති. මේ මාතලන් ගේනවා විකුණන්න. එක්තරා පුද්ගලයෙක්ට යමක්කමක් තියෙන කෙනෙක්ට දැන් මම ඒ ගණන් කියන්නේ නැහැ. ඇත්තටම ඒ කියන එක බාල්දුවක්. ඒ වගේ පොඩි ගානකට මේ පස්සේ මනුස්සයා කියලා මේ ඔය පරණ චිත්‍රපටි මොන ඕකම පැත්තකට දාන්න ඕවට මේ වීදම් කරන සල්ලි වැඩක් නැහැ කියලා. පස්සේ මිස නායකම් මොකද කරන්නේ? ඒකයි මම අර කලින් සඳහන් කළේ. රීගල් එකේ ෂෝ එක තිබ්බා. සෙනග උතුරන්න. සෙනග උතුරන්න. මෙන්න මේ අර 70 වසෙම කියනවා නම් මේ 70 අලංකාරයට තවත් අලංකාරයක් වුණා. ඒ කතාව මොකද තමලට ගයන් දන්නවත් දන්නේ නැහැ. ඒක හොඳම මතක සිද්ධිය මට අමතක වෙන්නේ නැහැ සීන් එක. මමත් බලන්න ගියා. ඒ නළු නිලියෝ ගායක ඔක්කොටම මේ තෑගිලා. අය දැන් ඇහෙන්නේ නැති ගීත ආයි ගයලා නැති ගීත ඕන තරම් තියෙනවනේ. මේවා අද්ද පරම්පරාවට ගියේ නැහැ. මොකද ශ්‍රවණ දෝෂ තියෙන හින්දා. ඔව්. අපැහැදිලි නේ කාලේ මොකක් කාලේ ශ්‍රවණ දෝෂ ඒ දවස්වල මැති කරා. ඉති කළාද? ඔව්. ඇති කළා. ඇති කරනු ලැබුවා. මොකද සරල ගීයක් ගියාට පස්සේ දැන් අපිට රෙකෝඩ් කරගන්න පහසුකම් තිබ්බේ නැහැනේ. ඒක තමයි ඉතිහාසයේ කට්ටිය කියන්න මන් දන්නේ නැහැ. කියනවා මෙහෙමයි අපිට ඒ වෙලාවේ තමයි අහන්න හම්බෙන්නේ. ඊට පස්සේ ඒ ආයතන වලින් මම ආයතන නම සඳහන් කරන්නේ නැහැ. ඒක අවශ්‍ය නැහැ. කිසියම් පුද්ගලයෝ තමයි තියෙන කුබරිතේ කුම්හන්දාවේ නැහැ නේ. ඒගොල්ලන් ඒ හේතු වෙලා මේක එක්ක නැත්තම් අර බ්ලේඩ් සිස්ටම් එකක් තිබ්බනේ එහෙම කරලා දානවා. ඉතින් ඒ වගේ සත්කාර කරා ඒ දවස්වල. නද හොරලා. ඒ සත්කාරයෙන් කර අහිමි වුනේ අපිට නෙමෙයි. අපිට ප්‍රශ්නයක් වුණා අර අහිංසක කලාවට හිත ඇති අති බහුතරයක් ඉන්නවනේ. අති බහුතරයක් ඉන්නවනේ. සමහරක් ගීත තිබුණු ටේප් වලින් කට උතර පටිගත කළා. හරි ඒ වගේ දේවල් තියෙනවා. අපිට මං අන්තිම යෝජනාවක් කරන්න ගියායි මේ ගීත අර ඇහෙන්නේ නැති ගීත නැවත පටිගත කරලා හරි අනාගත පරම්පරාවට අරන් යන්න හරි. එහෙම අදහසක් නැද්ද ඔබලගේ? මම නම් බොඩි උත්සාහයක් ගත්තා. ඉතින් ඒක ඊට පස්සේ ඉතින් ඒවට පහසුකම් ඒවට දායක වෙන්න කෙනෙක් නැහැ. අනිත් එක දායක වෙලා අපි වැඩක් කරනවා නම් මේ ඔක්කොම වහගෙන කරන්න ඕනේ. මේ ඔක්කොම වහගෙන කරලා එළියට දාන්න හදනකොට මේකෙම ඩූප්ලිකේට් එකක් තව මොකක් හරි දාලා නැත්තම් මගේ වෙන මොකක් හරි දාලා එහෙම කලබගෑනියක් කරන්න අපි පරිසරයේ ඉන්නවා. අකර කොහොමද මේ වගේ සූදානම්ක් තියනවද? දැන් අම්මත් කීද අම මොනවද කියන්නේ මේවා කියන්න නැත්තම් කියන්න එපා මං කියලා ඉවරයි කියලා කියනවද? උත්සාහයනේ මේ තියෙන්නේ. අම්මගේ උත්සාහය ඇත්තෙන්ම මම මගේ ඇරලා හිටියන ගාලයක් තේරෙනවා කියනට මගේ උඩ පොඩි ආබාධයක් තිබ්බා. ඒත් මගේ අම්මා අතහැරියේ නෑ. අපේ අම්මා කිය නෑ ගම්මිවා කියන්න ඕනවා මම දන්නවා පොඩි කාලේ නම් මං කියනවා. අම්මා මගේ දක්ෂකම් පොඩි කුඩා දින නම් දන්නවා. එතකොට එයා ඒකෙහිඳ දක්ව නෑ ඔයා කියන්න ඕන කියන ඒවා කියන්නේ ඔය දැන් ඔය සින්දු සමහර මේ අයියට මං කිව්වා මෙහෙම මේ ලියා ගන්න ඕන කියනකොට මේ දෙන්න මම ලියලා දෙන්නම් කියලා මතකේ අර සින්දු ලියලා දුන්න ටක් ගාලා කියන්නේ එයා එච්චරට ඒකට මේ පුදුම ආදරයක් ආදර කරනවා එයාට ඒක විතර ඇත්තරම මගේ අම්මා ඉන්නේ පුදුමා මේ එයා සහල්ව කියන අතිහයින් මේ ඒක විඳිනවා ඒක මං හරි ආසයි මං හිතන්නේ අපේ අම්මා ඔය නිරෝගීව ඉන්නේ ඒක වෙන්න ඇතිනේ ඒ කියන්නේ යාගේ හිතේ මුකුත් නෑ යා හිතේ මේ කුහක කන් නෑ යා හිතේ ඊර්ෂ්‍යාවක් කරන්න නැ කෙනෙක්ට කවුරු හරි යමල්ලියා දැන් අලුතෙන් එන්න කියන්නේ කවුරු හරි ඒ එනෙක් කෙනා කවුරු හරි මේ අලුත් නිර්මාණයක් කරොත් මොන හරි දෙයක් කරොත් පුතේ බාණ්ඩ කරලා මේ හරි ලස්සනට කියනවනේ. ඒ වාගේ ඇත්තටම යාගේ හිතේ මුකුත් නැති කෙනෙක් මං හිතන්නේ අපිට ආදර්ශයට ගන්න ඕනේ ඒ පැත්තෙන් අම්මව. ඒ කියන්නේ ඇත්තටම මේ සමහර වෙලාවට මම මහනවා අනේ අම්මා ඔයාට අවුරුදු 80ක් විතර වෙනවනේ දැන්.
දැන් අපි නම් හිතන්නේ දැන් ගොඩක් වෙලට අපි අනිත් පැත්ත හිතනවානේ දැන් අපි අනේ මේ දෙයියනේ දැන් වයස මොන හරි වයසට යනවා ආවා හරි එහෙම අනේ එවමු නෑ සින්දු සින්දු පිච්චර චිත්‍රප ඒ කියන්නේ ඒ තරම් හැතරම සැහැල්ලුවෙන් ජීවත් වෙනවා ඉතින් අපිට අපිට කරන්න එයා ආස දේවල්ද කරන්න එයා ආස දේවල් මං එයා ආස දේවල් හදලා දිනවා එයා ආස දේවල් කරනවා ඉතින් එයා හරි අන්තිත හරි තෘප්තිමත් ජීවිතයක් ගත කරනවා මගේ දරුවෝ මේ දරුමුණු පුරු අපේ ළමයි හරි ආද ආච්චි කිව්වා ඊට වඩා කෙනෙක් නැහැ ඒගොල්ලන්ට ඒ කියන්නේ අදටත් අදටත් මගේ දරුවෝද සියලු දෙනා වාචිකෝ ඇහැරම රෑ රෑට හරි ඇහැරවල ඒ තරම් අර ලෙන්ගතුයි දරුවොත් එක්කත් අර ඒ විදිහමයි ඒකයි ඒක හරි මේ මේ සුභවාදී නැත්තම් සමහරුන්ට ඒව නැහැනේ එහෙම දිහ අපේ රටේ ඉතිහාසය ගැන කතා කරද්දී ඉතිහාසයේ සංගවලන තියෙන්නේ අපේ රටේ ඉතිහාසය ඔය වෙනත් රටවල් වල විශ්වවිද්‍යාල මට්ටමින් උගන්වනවා හැබැයි අපේ රටේ ඉතිහාසයේ සංගවලා තියෙන්නේ රයිට් සහෝදරයෝ අහසින් ගියා කියලා අපි කියනවා හැබැයි ඊට කලින් අපේ රටේ අය ලෝකෙටම කලින් අහසින් ගියා කියන එක අපි කියන්නේ නැහැ ඒක මේ ශ්‍රී ලංකාව හින්දා පොඩි එකක් තියෙනවා අතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ ශ්‍රී ලංකාවෙන්ද ප්‍රශ්නයක් තියෙනවා දැන් ඉතිහාස වංශ කතාව අපි ලියද්දී මහා වංශය ගත්තොතින් මහා වංශය ඇතම් පරිච්ඡේදවල ලොකු ඉඩක් දීලා තිනවා අපි දුර්ගම රතුමයි කාලේ ගත්තොත් ලොකු ඉඩක් දීලා තිනවා ඒ වගේ අපේ ගීත සාහිත්‍යයත් වංශ කතාවක් ඉදලා අපි ලිව්වොතින් මේ ලතා වල්පොල කියන මේ දෙදෙනාගේ යුගයට පිටු ගණනාවක් අපිට වෙන් කරන්න වෙනවා ඒ පිටු පරම්පරාවේ අනුච්ඡේද විදිහට තමයි පෝෂණය ලැබෙන මේ අද පරම්පරාව අපිට දක්වන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ හින්දා මේ නිර්මාණකරුවන් අපිට ගොඩාක් වටිනවා. ඉතින් කාලෙකින් නැසූ ගීත ආයමත් අහන්න ඒ මතක ඔබට අලුත් කරවන්න අද 70 ලංකාරේද අපිට පුළුවන්කමක් ලැබුණා කියලා නිහතමානී සතුටක් තියෙනවා. ඉතින් අපේ ආරාධනාව ඇත්තටම කිසිම කතා දෙකක් නැතුව ගොඩාක් ආදරෙන් මේ දෙදෙනාම පිළිගත්. ඒකත් අපි මතක් කරන්න ඕනේ. සුනෙත් අයියේ බොහොම ස්තුති වැඩ ගොඩාක් තියෙනවා. ඒ වගේම තව එකක් කියන්න මම ඉස්සෙල්ලා මම ස්තුතිවන්ත වුණා චරණ ටීවී එකට. ඒ වගේම කරන්න ඕනේ මේ මෙච්චර අසීරු මේ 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 ගීතවලට සෑහෙන සාධාරණයක් කරා අපේ මනෝජ් මැදිහත් වෙලා ලොකු අපිට එකක් නේ සාමාන්‍ය ඔය හැම ගීතයකම මේ ඇත්තටම බැලුවොත් මේ අමාරුම සින්දු බොහොම සමූහයක් එක්ක වාදනය කරන වාදන ශිල්පීන් එක්ක ඉරලා තියෙන ඇත්තටම මනෝජ් බොහොමත්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ විශාලද මනෝජ් සියලු දෙනාටම වාදක ශිල්පීන් සියලු දෙනාටම විශාලද මනෝජ් ප්‍රීස් තුමා මේ අපේ හිතවතුන් අපි ඉතින් එදා ඉඳලම දන්න සහෝදරෙක් වගේ තමයි එයාටත් අපි ස්තුතිවන්ත වෙනවා අයි බොහොම ස්තුති අපි අද දවසේ හමු වෙමු ඔකේ බොහොම ස්තුති ගොඩාක් ස්තුති මොකද මේ අපි යනවනේ ගොඩක් වෙලාවට කතා කරන්න මේ නමුත් ඔබ හැම දේ ගැනම ඇත්තටම වටහාගෙන මේ අපිත් එක්ක කතා කරගෙන එක ගැන ඇත්තටම අපි දෙන්නම හදවතින්ම ඔබට ඇතුළු ඔය සියලු දෙනාටම මේ මේ සියලු ශිල්පින හැමෝටම මේ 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 සුභ පතනවා. ඔව් ඇත්තටම මේ වගේ මහා පරිචයයක් ගැන කතා කරන මේ වගේ පුතුවක ඇවිල්ලා ලැබි වාරින ලැබීමත් අපේ වාසනාවක් මගේත් වාසනාවක්. ඉතින් මම හිතනවා අපි මේ මිහිර විඳින්න නැති කියලා ආයෙ දවසක 70 ලංකාරෙන් අපි මුණ ගැහෙමු. අපි අවසන් තෝරා ගන්නවා වනමෝහිනී චිත්‍රපටය 1958 චිත්‍රපටයේ තිරගත වෙන්නේ. මේ චිත්‍රපටයට කරුණාත් අබේසේකන රචනා කළා ගීතයක් දක්ෂිණ මූර්ති සංගීත නිර්මාණය කළේ ගීතයේ රස විඳින්මින් අදට අපි 70 ලංකාරෙන් සමු ගන්නවා. ඔබ සමට ආනන්දය මිහිර විඳිනේ පිරි සුබ සතියක්.
Mama.